ඔයගොල්ලන්ට මේ දවස්වල මේ විවේක තියෙනවා. නිසා මොනවා හරි පොඩි හරි නිර්මාණයක් මේ තව වැඩි හිටියොත් දායක කරගෙන හරි කමන්න කරන්න. මොනවා හරි දෙයක් කරපුවාම තමයි ඇත්තටම දෙයක් අපි ඉගෙන ගන්න. හරිනේ? නිසා ඒ දරුවා බොහොම හොඳයි. මොනවා හරි දෙයක් කියපුවාම සාමාන්‍යයෙන් හදන දරුවෙක්. ඒ නිසා මම ඔයාලට බලා ගන්න තමයි මම මේක ආපහු දැම්මේ. සහ ඒ දරුවගේ ඒ නිර්මාණය හොඳට තියෙනවා. ඒ නිසා ඔයාලා බලන්න මේ වගේ චූටි දේවල් කරන්න. තේරුණා නේද? එහෙම දේවල් කරනකොට තමයි අතහුරු වෙන්නේ සහ අලුත් යමක් ඉගෙන ගන්න. මයිලගත් තියෙනවා ඒ වගේ ටෝච් එකක් කැඩිච්ච හිරුනි. මේ අතන මේක හොඳයි තමයි ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. අර පිටිපස්සම කරකවන්න පුළුවන් ටෝච් එකක් නේද? LED. ඔව් සර්. LED බල්බ් කීපයක් තියෙන්නේ ඕකේ. හරි මගෙත් තියෙනවා ඔය වගේ නිල් පාට එකක් ඕකේ. හරි. එහෙනම් පුතේ දැන් ඔයාලත් මෙහෙමයි චූටි දේවල් මොන හරි කරන්න. ඒ කියපුවාම මම ඒකයි සමහර ඒවා ඔයාලට පෙන්නන්නේ එවන්නේ ඊට වඩා අලුත් දෙයක් අලුතෙන් ඔයාලට හිතන්න පුළුවන්. දැන් ඔක ඔහොම පෙන්වෙන්නේ නැත්නම් අපි ඔක හිතන්නේ නැහැ නේ. ඔය ටෝච් එකක් ගෙදර දිනුනානේ. නේද? අපේ ගෙදරත් ඔය ටෝච් එක තියෙනවනේ. මමත් දැන් තමයි ඒක හිතුවේ ඒකත් හොඳ නිර්මාණයක් කියලා. තේරුණා නේද? ඒ නිසා අපතේ යන සමහර දේවල් වලින් අපි නොහිතන එකයි ප්‍රශ්නේ. අපි හිතුවොත් අපිට යම් දේවල් කරන්න පුළුවන්. හරි? විද්‍යාව ඉගෙන ගන්නවා කියන්නේත් ඒක තමයි පුතේ. තේරෙනවද? අලුතින් යමක් කරන්නත් ඉගෙන ගන්න ඕන. පොතේ තියෙන ක්‍රියාකාරකම් විතරක් නෙවෙයි නිර්මාණාත්මක චින්තනයකුත් ගොඩනගෙන්න ඕන. හරි. අපි එහෙනම් ස්ථිර ප්‍රතිරෝධකත් කී සතිය කතා කරලා ඇඳලා සංකේතත් ඇඳලා තියෙන්නේ. පුතේ ඔය ක්‍රියාකාරකමේ 10යි 6 ක්‍රියාකාරකම කතා කළාද? 10යි 6 ක්‍රියාකාරකම පුතේ කතා කළාද කියන්නේ? නෑ සර්. නෑ නේද? නෑ සර්. අපි එහෙනම් 10යි 6 ක්‍රියාකාරකම කතා කරමු. හරි ලේසි. පොඩි දෙයක් තියෙන්නේ. මොකක්ද? එකක් තමයි පුතේ ඔන්න පළවෙනි ඒ ක්‍රියාකාරකමේ පළවෙනි පරිපතේ තියෙනවා මොකද්ද? ස්විච් එකක් ඊළඟදී මැද බිඳු මිලිමීටරයක් හෝ මිලිමීටරයක් ඊළඟදී කෝෂ දෙකක් බල්බයකට සම්බන්ධ කරලා නේද? ඊළඟදී දෙවෙනුව මොකද කරන්නේ? ප්‍රතිරෝධක දෙකක් සපයා ගන්නවා. එකක ප්‍රතිරෝධය 2 ඕම්. එකක ප්‍රතිරෝධය 2 ඕම් අනිත් එකේ ප්‍රතිරෝධය 5 ඕම්. හරිද? එතකොට දැන් ඔන්න මුතේ මේ පරිපතේ අපි හිතමු මෙන්න මේ තමයි මොකද්ද මැද බිඳු ඇමීටරය හෝ මිලිමීටරය. අපි හිතමු මිලිමීටරය කියලා. ඊළඟදී ඒකට සම්බන්ධ කරලා තියෙනවා ඔන්න ප්‍රතිරෝධකයක්. මම ප්‍රතිරෝධකය මෙහෙම අඳින්නම්. මේ විදිහේ ප්‍රතිරෝධකයක් සම්බන්ධ කරලා තියෙනවා. ඒක 2 ඕම් ප්‍රතිරෝධකය. ඊට පස්සේ පුතේ මේකට සම්බන්ධ කරලා තියෙනවා මොකද්ද? ස්විච් එකක්. මම ස්විච් එකක් සම්බන්ධ කරලා තියෙනවා. මෙහෙම සම්බන්ධ කරලා ඊළඟදී කෝෂ සම්බන්ධ කරලා තියෙනවා. මේ විදිහට කෝෂ දෙකක් සම්බන්ධ කරලා ඊළඟදී බල්බ් එකක් සම්බන්ධ කරලා තියෙනවා. බල්බයක් සම්බන්ධ කරලා තියෙනවා. මේකෙන් එන එක මෙහෙම දාලා ඊට පස්සේ මෙන්න මේ විදිහට. ඒකට පුතේ දැන් පළවෙනි අවස්ථාවේදී ප්‍රතිරෝධකයක් නැහැනේ. ඔය රූප සටහනේ බලන්න 10යි 2යි එක රූපේ ප්‍රතිරෝධකය නැතුව මේ පරිපතය සම්බන්ධ කරලා තියෙනකොට බල්බේ දීප්තිය මොකද වෙන්නේ? ප්‍රතිරෝධකය නැති වෙලාවේ බල්බේ දීප්තිය අඩුද වැඩිද? වැඩි. වැඩි නේද? බල්බේ දීප්තිය වැඩි. ඒ කියන්නේ ප්‍රතිරෝධකය නැති වෙලාවේ බල්බේ දීප්තිය වැඩි. ඊළඟ 2 ඕම් ප්‍රතිරෝධකයක් සම්බන්ධ කරපුවාම දැන් මොකද වෙන්නේ? මදක් අඩුයි. ඔව්. බල්බේ දීප්තිය මොකද වෙන්නේ? මදක් අඩු වෙනවා නේද? මදක් අඩු. ඊට පස්සේ පුතේ මොකද වෙන්නේ?
දැන් මේකට 2 ඕම් ප්‍රතිරෝධකයේ අයින් කරලා ඊට පස්සේ සම්බන්ධ කරනවා කීයද? 5 ඕම් ප්‍රතිරෝධකයේ සම්බන්ධ කරලා ස්විච් එක සංවෘත කරලා බලන්න. එතකොට දැන් මොකද වෙන්නේ? ආකාශා මොකද වෙන්නේ දැන්? ආකාශා දැන් මොකද වෙන්නේ? 5 ඕම් ප්‍රතිරෝධකයේ සම්බන්ධ කරාම පුතේ මොකද වෙන්නේ? මියුරු අලුත් නම්බර එකෙන්ද ඉන්නේ? ඔව් සර්. ඔව්. කවුද ජනීසා? ඔයා හරිද? නම්බර එක හරි නේද? ජනීසා සර්. අලුත් නම්බර එක හරිනේ? හරි සර්. හරි. එතකොට බලන්න පුතේ දැන් පළවෙනි එකේ බල්බේ ඒ කියන්නේ ප්‍රතිරෝධකයේ නැතුව තියද්දි බල්බේ දීප්තිය වැඩි. 2 ඕම් ප්‍රතිරෝධකයේ සම්බන්ධ කරපුවාම බල්බේ දීප්තිය මදක් අඩුයි. 5 ඕම් ප්‍රතිරෝධකයේ සම්බන්ධ කරපුවාම බල්බේ දීප්තිය මොකද වෙන්නේ? බල්බේ දීප්තිය අඩුයි. ඒ කියන්නේ ඉතා අඩුයි. තවත් අඩුයි. එහෙනම් මේකෙන් මොකද්ද අපිට තහවුරු වෙන්නේ පුතේ? මේ සම්බන්ධ කරලා තියෙන ප්‍රතිරෝධකේ ප්‍රතිරෝධය වැඩි වෙන්න බල්බේ දීප්තිය අඩු වෙනවා කියන්නේ මේ පරිපථයෙන් ගලන ධාරාව මොකද වෙන්නේ? මේ පරිපථයේ ගලන ධාරාව අඩු වෙනවා. ඒක අපිට පැහැදිලිව පේනවා පළවෙනි අවස්ථාවේ මිලිමීටරයේ පාඨාංකය වැඩි. 2 ඕම් සම්බන්ධ කරපුවාම මිලිමීටරයේ පාඨාංකය තව ටිකක් අඩු වෙනවා. 5 ඕම් සම්බන්ධ කරපුවාම මිලිමීටරයේ පාඨාංකය තවත් අඩු වෙනවා. පැහැදිලිද? එහෙනම් අන්න පුතේ ප්‍රතිරෝධය වැඩි වෙනකොට බල්බේ දීප්තිය අඩු වෙන්නේ ගලන ධාරාව අඩු වෙන නිසා. එහෙනම් ප්‍රතිරෝධය වැඩි වෙනකොට ගලන ධාරාව මොකද වෙන්නේ? අඩු වෙනවා. එහෙනම් ක්‍රියාකාරකම 10යි 6 කියලා ලියන්න. ක්‍රියාකාරකම 10යි 6. යන්න මෙහෙම ඉස්සරහින් විද්‍යුත් පරිපථයකට ප්‍රතිරෝධකයක් සම්බන්ධ කළ විට විද්‍යුත් පරිපථයකට ප්‍රතිරෝධකයක් සම්බන්ධ කළ විට කුමක් සිදුවේ දැයි සොයා බැලීම විද්‍යුත් පරිපථයකට ප්‍රතිරෝධකයක් සම්බන්ධ කළ විට කුමක් සිදුවේදැයි සොයා බැලීම හරි. එතකොට පුතේ ඔයාලා ඒ රූප සටහන ගෙදරදී අඳිමු නේද? දැන් කාලේ ගන්න අවශ්‍ය නැහැ. රූප සටහන ගෙදරදී අඳිමු. රූප සටහන අඳින්න ඉඩ තියන්න. හරිද? ඒ කියන්නේ ඔය පෙළපොතේ තියෙන රූප සටහන් දෙකම අඳින්න ඕනද? ඒ කියන්නේ 10යි 21 රූපේ සහ 10යි 22 රූපේ කියලා තියෙනව නේද? අන්නේ රූප දෙකම අඳින්න ඕන. එතකොට මම මේ අඳලා තියෙන්න ඕන දෙවෙනි රූපය ඒකේ 2 ඕම් ප්‍රතිරෝධකය කියලා ලියලා අනිත් එක යටින් යන 5 ඕම් ප්‍රතිරෝධකය. එතකොට පළවෙනියට 2 ඕම් ප්‍රතිරෝධකය සම්බන්ධ කරනවා. ඊළඟ අවස්ථාවේදී 5 ඕම් ප්‍රතිරෝධකය සම්බන්ධ කරනවා. අන්න එකයි තියෙන්නේ. හරි? දැන් පුතේ ඔයාලා වගුව ඇඳ ගන්න ඕන හැබැයි. ඒ රූප සටහන් දෙක අඳින්න ඉඩ තියලා වගුව දැන් ඇඳ ගන්න. ටක් ගාලා ඇඳ ගන්න වගුව. බලන්න ඒකේ තියෙන අවස්ථාව බල්බේ දීප්තිය ඇමීටර පාඨාංකය. පළවෙනි අවස්ථාව ස්ථිර ප්‍රතිරෝධකයේ නැති විට 2 ඕම් ස්ථිර ප්‍රතිරෝධකයේ සම්බන්ධ කළ විට 5 ඕම් ස්ථිර ප්‍රතිරෝධකයේ සම්බන්ධ කළ විට. හරි. ටක් ගාලා වගුව ඇඳ ගන්න.
ළමයි හරිද? පුතේ ඇඳලා ඉවරද වගුව? ළමයි වගුව ඇඳලා ඉවරද? නෑ සර්. අපි ඒක සම්පූර්ණ කරමු නේද? සර්. හරි. බලන්න ස්ථිර ප්‍රතිරෝධකය නැති විට ස්ථිර ප්‍රතිරෝධකය නැති විට බල්බයේ දීප්තිය මොකද වෙන්නේ? දීප්තිය වැඩිය. දීප්තිය වැඩිය. ඇමීටර පාඨාංකයත් අපි වැඩි කියලා ලියමු. අගේ අපිට ලියා ගන්න බෑනේ. නිසා එකත් අපි වැඩි කියලා ලියමු. දෙකම වැඩි කියලා ලියන්න. ඊළඟදී 2 ඕම් ස්ථිර ප්‍රතිරෝධකයේ සම්බන්ධ කළ විට බල්බයේ දීප්තිය මදක් අඩුය. බල්බයේ දීප්තිය මදක් අඩුය. ඇමීටර පාඨාංකයත් ටිකක් අඩුයි නේ. ඇමීටර පාඨාංකයත් අඩුයි. හරි. ඊළඟදී පුතේ 5 ඕම් ස්ථිර ප්‍රතිරෝධකයේ සම්බන්ධ කළ විට 5 ඕම් ස්ථිර ප්‍රතිරෝධකයේ සම්බන්ධ කළ විට 5 ඕම් ස්ථිර ප්‍රතිරෝධකයේ සම්බන්ධ කළ විට මොකද වෙන්නේ? බල්බයේ දීප්තිය අඩුයි නේද? බල්බයේ දීප්තිය අඩුයි. ඇමීටර පාඨාංකයත් අඩුයි. හරි. දැන් පුතේ අපි ගමු මොකද්ද නිගමනය? මේ විද්‍යුත් පරිපථයකට ස්ථිර ප්‍රතිරෝධකයක් සම්බන්ධ කරපුවාම ඒ සම්බන්ධ කරන ප්‍රතිරෝධකයේ ප්‍රතිරෝධය අනුව පරිපථයෙන් ගලන ධාරාව මොකද වෙන්නේ? ගලන ධාරාව අඩු වෙනවා. ඒ කියන්නේ අපිට අන පරිපථයක ගලන ධාරාව පාලනය කරන්න මේ ප්‍රතිරෝධක යොදා ගන්න පුළුවන්. එහෙනම් පුතේ අපි නිගමනයේ විදියට ලියලා තියෙන්නේ මෙහෙම. ස්ථිර ප්‍රතිරෝධකයක් නිගමනය ස්ථිර ප්‍රතිරෝධකයක් පරිපථයකට සම්බන්ධ කළ විට ස්ථිර ප්‍රතිරෝධකයක් පරිපථයකට සම්බන්ධ කළ විට පරිපථයේ ප්‍රතිරෝධය වැඩි වෙන නිසා පරිපථයේ ප්‍රතිරෝධය වැඩි වෙන නිසා පරිපථයේ ගලන නැත්නම් පරිපථයේ ගලා යන ධාරාව ගන්නකෝ. අමුලේ ඉඳලා නේද? ස්ථිර ප්‍රතිරෝධකයක් පරිපථයකට සම්බන්ධ කළ විට ස්ථිර ප්‍රතිරෝධකයක් පරිපථයකට සම්බන්ධ කළ විට පරිපථයේ ප්‍රතිරෝධය වැඩි වෙන නිසා පරිපථයේ ප්‍රතිරෝධය වැඩි වෙන නිසා පරිපථයේ ප්‍රතිරෝධය වැඩි වෙන නිසා පරිපථයේ ගලා යන ධාරාව අඩු කළ හැකි බව පරිපථයේ ගලා යන ධාරාව අඩු කළ හැකි බව පරිපථයේ ගලා යන ධාරාව අඩු කළ හැකි බව. හරි.
එතකොට ඔන්න අපිට පුතේ දැන් මොනවා හරි පරිපතයක සමහර උපාංග හරහා ගලාගෙන යන්න ඕන දැන් අපි එකම විද්‍යුත් ප්‍රභාවයක් පාවිච්චි කරනකොට දැන් අපි හිතමුකෝ ඔන්න 230 වෝල්ට් අපේ නිවසට සපයන විදුලිය පාවිච්චි කරනවා. එතකොට සමහර උපාංග තියෙනවා පුතේ ඒ වගේ යන්න ඕනේ ඊට වඩා අඩු ධාරාවක් අඩු වෝල්ටීයතාවයක් යන්න ඕන. එතකොට අඩු ධාරාවක් යන්න ඕන නම් අපිට මොකද කරන්න වෙන්නේ? මේ මොකක් හරි අදාළ උපකරණය හරහා ඒ උපකරණයට අපි සම්බන්ධ කරනවා ඒ උපකරණය හරහා යන කොටසට ප්‍රතිරෝධක. එතකොට ප්‍රතිරෝධකයෙන් කරන්නේ අර ධාරාව ගලන එක අඩු කරන එකනේ. එතකොට අර අවශ්‍ය අගයෙන් යුත් ගැළපෙන අගයෙන් යුත් ප්‍රතිරෝධකයක් සම්බන්ධ කරාම ඒ උපාංගය හරහා ගලන ධාරාව අපිට හරියට පාලනය කරගන්න පුළුවන්. බලපොතේ ඔය කැඩිච්චි ටීවී එකක ඔය ටීවී රේඩියෝ හදන කඩවල් තියෙන්නේ. ඒ කඩේකට ගිහිල්ලා වන්නම් සර්කිට් එකක් ඉල්ල ගන්න පුළුවන්. එහෙම ඉල්ලගෙන බලන්න ප්‍රතිරෝධක ගොඩ තියෙනවා. අර වර්ණ වලලු තියෙන පොඩි ප්‍රතිරෝධක විශාල ප්‍රමාණයක් තියෙනවා. මොකද ඒ හැම ප්‍රතිරෝධකයක්ම පාවිච්චි කරලා තියෙන්නේ අර ඒ පරිපතයේ තියෙන විවිධ උපාංග හරහා එකම ධාරාවක් ගලන්න බෑ. සමහර උපාංග හරහා ගලන ධාරාව වෙනස්. එකම ධාරාවක් නෙවෙයි ගලන්නේ. එතකොට ඒ එන ධාරාව එක එක උපාංග හරහා අඩු වැඩි කරලා යවා ගන්න තමයි අර ගැළපෙන අගයෙන් යුත් ප්‍රතිරෝධක සම්බන්ධ කරන්නේ. මේ ප්‍රතිරෝධක පුතේ මේ ප්‍රතිරෝධක පොඩි ඒවානේ. එතකොට පුතේ මේ වගේ අගයක් ලියන්න බෑ. අගයක් සටහන් කරොත් මේක මැකුණොත් ආයෙ හොයාගන්නත් බෑ. ඒ නිසා මෙන්න මේ වර්ණවලු හතරක් මෙහෙම ලකුණු කරලා තියෙනවා. මේ වර්ණවලු වලට පුතේ අදාළ වර්ණයට අදාළ අංකයක් තියෙනවා. ඔයගොල්ලෝ 10 පන්තියට ගියාම ඉගෙන ගන්නවා ඒ අංකයට අනුව කොහොමද මේකේ ප්‍රතිරෝධය කීයද කියලා හොයාගන්න කියලා. තේරෙනවද? ඒකට වර්ණ කේතයක් තියෙනවා. එතකොට 0 ඉඳලා 9 දක්වා අංක තියෙනවා. ඒ එක එක අංකයකට අදාළ වර්ණයක් තියෙනවා. ඒ වර්ණ වලලු තමයි ඒ අදාළ වර්ණ තමයි මේ තියෙන්නේ. එතකොට ඒ අනුව අපිට මේ වර්ණ කේතය යොදාගෙන ගණනය කරලා හොයාගන්න පුළුවන් ওই ප්‍රතිරෝධකේ ප්‍රතිරෝධය කීයද කියලා. හරි. ඒක ඔයගොල්ලෝට 10 පන්තියේදී තියෙනවා ගණනය කරලම හොයාගන්න. රයිට්. ඊළඟ පුතේ අපි කතා කරන්න යන්නේ විචල්්‍ය ප්‍රතිරෝධක. යන මාතෘකාව විචල්්‍ය ප්‍රතිරෝධක. හරි. මොනවද පුතේ විචල්්‍ය ප්‍රතිරෝධක කියන්නේ? ආකාශා මොනවද විචල්්‍ය ප්‍රතිරෝධක කියන්නේ? ආකාශා ඉන්නවද? ආකාශා එතකොට සහන් ඉන්නවා සර්. පවන් ඉන්නව නේද? කට්ටියම ඉන්නවනේ. හරි. එහෙනම් පුතේ බලන්න විචල්්‍ය ප්‍රතිරෝධකයක් කියන්නේ මෙහෙමයි. ප්‍රතිරෝධය වෙනස් කරගන්න පුළුවන්. ප්‍රතිරෝධය වෙනස් කරගන්න පුළුවන් ප්‍රතිරෝධක තියෙනවා. අන්න ඒවට තමයි කියන්නේ මොනවා කියලාද? විචල්්‍ය ප්‍රතිරෝධක කියලා. ප්‍රතිරෝධය වෙනස් කරන්න පුළුවන් උපාංග. එතකොට එහෙම ගත්තාම ඔයාලා බලන්න විචල්්‍ය ප්‍රතිරෝධකයක් ඔයාලගේ ගෙදර තියෙන විචල්්‍ය ප්‍රතිරෝධකයක් කියන්න පුළුවන්ද කාට හරි? තමන්ගේ ගෙදරත් විචල්්‍ය ප්‍රතිරෝධක තියෙනවා. කල්පනා කරලා කියන්න පුළුවන්. බලන්න කවුරු හරි උත්තරයක් දෙන්න බලන්න. ගෙදර තියෙන විචල්්‍ය ප්‍රතිරෝධකයක් පවන් ඔයාලා ගෙදර තියෙන විචල්්‍ය ප්‍රතිරෝධකයක් මෙසේජ් දාලා බෑ කියන්න ඕන. දනීෂා නැද්ද අද? අපූර්වා සර් ෆෑන් එක අන්න හරි. කවුද ඒ? කවුද? නම කියන්න. සසින්දු සර්. රයිට් very good. මේ මොකද්ද ෆෑන් එක? දැන් ඔයගොල්ලෝ පුතේ සීලින් පංකා තියෙන්නේ නේද? සීලිමේ හයි කරලා තියෙන එකේ අර තියනවා නේද? කරකවන්න කොටසක් තියෙනවානේ කරකවන්න. ඒක කරකවනකොට
නේද? මෙතන බිඳුව ඇති 1 2 3 4 5 දක්වා කරගෙන ගියකින් නේද? ඈ ඕක කොයි පැත්තට කරකවනද? දැන් මෙහාට එන්නේ මේ පැත්තට කරකවනකොට ෆෑන් එක කරගෙන වේගය මොකද වෙන්නේ? වැඩි වේගය වැඩි වෙනවා නේද? මෙහාට කතා කරනකොට කරකවනකොට වේගය වැඩි වෙනවානේ නේද? ලෙවිනි ඉන්නවද අද? ඔව් සර් ඔව් රයිට්. එතකොට පුතේ මේ විදියට මේ පැත්තට කරකවනකොට එන්න මේ ෆෑන් එක කරගෙන වේගය වැඩි වෙනවනේ නේද? ඔයගොල්ලෝ හිතුවද ඇයි එහෙම වෙන්නේ කියලා? ඔන්න දැන් හිතන්න පුළුවන්. ඒ වෙන්නේ මෙහාට කරගන්න ෆෑන් එක කරගෙන වේගය වැඩි වෙනවා කියන්නේ ගලන ධාරාව වැඩි වෙනවනේ. එහෙනම් ප්‍රතිරෝධය මොකද වෙන්නේ? අඩුයි ප්‍රතිරෝධය අඩු වෙනවා. ඊළඟදී අපි අනිත් පැත්තට කරකවනකොට ආපහු මෙහාට කරකවනකොට කරගෙන වේගය අඩු වෙනවනේ. ඒ කියන්නේ ප්‍රතිරෝධය මොකද වෙන්නේ? ප්‍රතිරෝධය වැඩි වෙනවා. පුතේ ඕක තියෙනවා තව කොහෙද? ශීතකරණය ශීතකරණය තියෙනවා නේ. තව කොහේ හරි තියෙන තැනක් කල්පනා කරලා කියන්න. කොහෙද තියෙන්නේ? ටීවී එක ටීවී එකේ. ටීවී වල ටිකක් කරකවනේව නෑ ටච් සිස්ටම් තියෙන්නේ. ඒකත් ඔය වගේ වැඩක් තමයි වෙන්නේ. ඔයගොල්ලෝ අර ඔය තියෙන පුතේ මේ එක එක සෙටප් තියෙන්නේ. නේද? සර් රේඩියෝ එක අන්න හරි රේඩියෝ වල ඒකට කියනවා නමක්. මොකක්ද ඉංග්‍රීසියෙන් කියන්නේ? ඔය කැසට් වල එහෙමත් තියෙනවා. මෙහෙම පොඩි බල්බ් එකක් එහෙම මෙහෙමපත් වෙනවා ඇති 1 නැත්නම් 1 2 3 4 5 6 7 8 9 ඔය වගේ ඉලක්කම් ගහලත් ඇති. 1 3 4 5 6 7 8 9 ඔහොම ඉලක්කම් ගහලා ඇති. ඊට පස්සේ පුතේ මේක මේ පැත්තට කරකවනකොට සද්දේ මොකද වෙන්නේ? අඩු වෙනවද වැඩි වෙනවද? වැඩි වෙනස ඔව්. ඔකට කියන්නේ වොලියුම් කන්ට්‍රෝල් කියලා නේද? වොලියුම් කන්ට්‍රෝල්. වොලියුම් කන්ට්‍රෝල් එකේ සිංහල වචනේ මොකක්ද දන්නවද? පරිමාපාලකය. පරිමාපාලකය තමයි සිංහල වචනේ. අපි වොලියුම් කන්ට්‍රෝල් කියනකොට කවුරුත් දන්නව නේද? වොලියුම් කන්ට්‍රෝල් එක. එතකොට පුතේ මේ අපි කලින් හිතුවේ නෑනේ මෙහෙම වෙනවා කියලා. ඇත්තටම ඔතන වෙන්නේ මොකද්ද? මේක විචල්්‍ය ප්‍රතිරෝධක. හරිද? මෙතන තියෙන්නේ විචල්්‍ය ප්‍රතිරෝධක. දැන් මේක මේ පැත්තට දක්ෂිනාවර්තව කරකවන ඔරලෝසුවේ කටු කරගෙන පැත්තට කියන දක්ෂිනාවර්ත. දක්ෂිනාවර්තව කරකවනකොට සද්දේ වැඩි වෙනවා කියන්නේ ගලන ධාරාව වැඩි වෙනවා. එහෙනම් ප්‍රතිරෝධය මොකද වෙන්නේ? අඩුයි අඩුයි. ඒ කියන්නේ මේ පැත්තට කරගෙනකොට පුතේ එන්න ප්‍රතිරෝධය අඩු වෙනවා. ආපහු සැරයක් මෙහාට කරකවනකොට ප්‍රතිරෝධය වැඩි වෙනවා. ඒ ගලන ධාරාව අඩු වෙන හින්දා තමයි සද්ද අඩු වෙන්නේ. දැන් තේරුණාද? එහෙනම් මෙන්න මේ විදිහට දැන් ඔයගොල්ලන්ගේ ගෙවල් වල මේවා තියෙනවා. පරිමාපාලකයක් තියෙනවා. පුතේ ඒවත් මොනවද? විචල්්‍ය ප්‍රතිරෝධක. ඊළඟදී ඊට අමතරව විද්‍යාගාරයේ තියෙනවා ධාරා නියාමකය කියලා උපකරණයක්. ඒකත් ඇවිල්ලා විචල්්‍ය ප්‍රතිරෝධකයක්. හරි. එහෙනම් ලියන්න මාතෘකාව විචල්්‍ය ප්‍රතිරෝධකය කියලා. යටින් ලියන්න මෙහෙම. පරිපතයක් තුලින් ගලන විද්‍යුත් ධාරාව පරිපතයක් තුලින් ගලන විද්‍යුත් ධාරාව විවිධ අගයන්ගෙන් වෙනස් කර ගැනීමට විද්‍යුත් ධාරාව විවිධ අගයන්ගෙන් වෙනස් කර ගැනීමට සම මුලිදල කියන්නේ පරිපතයක් තුලින් ගලන විද්‍යුත් ධාරාව විවිධ අගයන්ගෙන් වෙනස් කර ගැනීමට හැකිවනසේ ප්‍රතිරෝධක කිහිපයක් සම්බන්ධ කර සාදාගත් ප්‍රතිරෝධක
ප්‍රතිරෝධක කීපයක් සම්බන්ධ කර සාදාගත් ප්‍රතිරෝධක විචල්්‍ය ප්‍රතිරෝධක නම් වේ. විචල්්‍ය ප්‍රතිරෝධක නම් වේ. සර් කියන්නේ පාර. අසරක් කියන්න ඕනද? අහගන්න. දුලින අද ඉන්නවා දුලින. දුලින පරිපථයක් තුලින් ගලන විද්‍යුත් ධාරාව ඉන්නනේ. පරිපථයක් තුලින් ගලන විද්‍යුත් ධාරාව විවිධ අගයන්ගෙන් වෙනස් කර ගැනීමට හැකිවනසේ ප්‍රතිරෝධක කිහිපයක් සම්බන්ධ කර සාදාගත් ප්‍රතිරෝධක විචල්්‍ය ප්‍රතිරෝධක නම් වේ. තේවන විචල්්‍ය ප්‍රතිරෝධකයක ක්‍රියාකාරීත්වය සොයා බලන්න ක්‍රියාකාරකමක් තියෙනවා 10.7. හැබැයි මම කල්පනා කරේ ක්‍රියාකාරකම කතා කරේ නෑ කියලා ප්‍රශ්නයක් නෑ. හරිද? ඔයාලට පුළුවන් ඔය ක්‍රියාකාරකම හිමින් කියවා ගන්න. හරිද? ඒකේ කරන්නේ පොඩි දෙයක් බලන්න මොකද්ද කරන්නේ? ඉස්සෙල්ලා අපි ওই විදිහට ඇටවුම සකස් කරගන්නවා. විචල්්‍ය ප්‍රතිරෝධකයක් ගන්න සවි කරගෙන තියෙනවා. ඊට පස්සේ අපි ඒකේ ප්‍රතිරෝධය දැන් දක්ෂිනාවර්තව කරකුවොත් ප්‍රතිරෝධය මොකෝ වෙන්නේ? දක්ෂිනාවර්තව කරකවනකොට ප්‍රතිරෝධය අඩු වෙනවා. ගලන ධාරාව වැඩි වෙලා බල්බේ දීප්තිය වැඩි වෙනවා. ඊට පස්සේ ඒක ආපහු සැරයක් වාමාවර්තව කරකවනකොට ආපහු ප්‍රතිරෝධය ක්‍රමයෙන් වැඩි වෙනවා. එතකොට බල්බේ දීප්තිය අඩු වෙලා යනවා. එතකොට ওই විදිහට ඔය ක්‍රියාකාරකම කතා කරන්න තියෙන්නේ. මම ඒක ගැන කතා කරන්නේ නැහැ. ඒක ඔයගොල්ලෝ කියව ගන්න. ඊළඟදී අපි යමු පුතේ මොකද්ද? ධාරා නියාමකය ගැන කතා කරන්න. රයිට්. ලියන්න මාතෘකාව ධාරා නියාමකය කියලා. දැන් ධාරා නියාමකයක් ඔයගොල්ලන්ට පාසල් විද්‍යාගාරයේ ධාරා නියාමක තියෙනවා. හරිනේ? ධාරා නියාමකය පුතේ රූප සටහන දීලා තියෙනවා. බලන්න පොඩ්ඩක් ධාරා නියාමකයේ රූප සටහන හොඳට බලන්න. හරිද? බැලුවද? ඔන්න ඒකේ පොඩි රූප සටහනක් ඇඳගත්තොත් නම් හොඳයි කියලා මට හිතෙනවා. ඉස්සෙල්ලා උදේ ධාරා නියාමකය කියලා ලියන මාතෘකාව. ධාරා නියාමකය කියන්නේ විචල්්‍ය ප්‍රතිරෝධකයක්. අර පරිමාපාලකේ නැත්නම් වොලියුම් කන්ට්‍රෝල් එක වගේ තමයි. ලියන්න මාතෘකාව ධාරා නියාමකය කියලා. ඒකේ දල රූප සටහනක් ඇඳගමුද අපි? ටග්ගල ඇඳගන්න. මොකද මේකේ කියලා දෙන්න දෙයක්ත් තියෙනවා. ඔයාලත් දැනගන්න.
මෙතන තියෙනවා A කියලා, මෙතන B, මෙතන C. එතකොට මෙතන අග්‍ර මෙතන තියෙන්නේ නික්‍රෝම් කම්බි දඟරේ. නික්‍රෝම් කම්බි දඟරය. හරිද? උතේ A සහ B කියලා කියන්නේ මේ දෙකත් අග්‍ර. මේ දෙකත් අග්‍ර. හරි. ඊළඟදී සීරුමාරු සර්පණය තමයි මේ තියෙන්නේ. සීරුමාරු සර්පණය. හරි. උතේ මේ උපසරණ ඇඳ ගන්න ඔයාලට බෝඩ් එකෙත් මම ඕන ඇඳලා තියෙනවා. ඒක ඇඳ ගන්නකෝ. ළමයි හරිද? නෑ සර්. දෙකන්න. සීරුමාරු සර්පණය. දැන් පුතේ මේ මෙන්න මේ සීරුමාරු සර්පණය එහා මෙහා කරනකොට තමයි මේකේ ප්‍රතිරෝධය වෙනස් වෙන්නේ. ඒ වෙනස් වෙන හැටි තමයි අපි ඉස්සෙල්ලා කතා කරන්න ඕනේ. අඳලා ඉවර නම් කියන්න මට. අන්දලා ඉවරයි සර්. ඉවරයි නේද? හරි. එහෙනම් පුතේ ඔන්න බලන්න. දැන් මේ ධාරානියාමකය අපි විද්‍යුත් පරිපථයකට සම්බන්ධ කරනකොට අපිට සම්බන්ධ කරන්න පුළුවන් එක්කෝ A අග්‍රයයි C අග්‍රයයි. A අග්‍රය සහ C අග්‍රය සම්බන්ධ කරලා මේක පාවිච්චි කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් B අග්‍රයයි C අග්‍රයයි සම්බන්ධ කරලත් මේක පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඔන්න හොඳට තේරුම් ගන්න. දැන් පුතේ මේකේ තියෙන්නේ මෙතන A වලට සම්බන්ධ කරලා මෙහෙම නික්‍රෝම් දගරයක් ඔතලා ඒක ගෙනල්ලා B වලට සම්බන්ධ කරලා තියෙනවා. හරිද? එතකොට මේ දෙක ලෝහ දෙකක්. එතකොට මෙන්න මේ සීරුමාරු සර්පණයේ සම්බන්ධ වෙනවා මෙතනින් මේ අග්‍රයට. දැන් පුතේ වෙන්නේ මෙහෙමයි. අපි හිතමුකෝ A සහ C අග්‍ර දෙක සම්බන්ධ කරා කියලා පරිපථයට A C සම්බන්ධ කරනවා. එතකොට සීරුමාරු සර්පණයේ මේ හරිය තිබ්බොත් මේ දඟරේ දැන් මේ කෙලව මෙතන ඔයගොල්ලෝ හිතන්නකෝ මේ හතරවෙනි පොටේ ස්පර්ශ වෙලා තියෙන කියලා මෙතන. එතකොට මේක ධාරාව ගලන්නේ මේක දිගේ ඕම ගිහිල්ලා මෙතනින් ඇවිල්ලා ඔහම ඇවිල්ලා මෙහෙමයි එන්නේ. තේරුණාද? එතකොට අර දඟරේ දිග අඩුයිනේ. නික්‍රෝම් දඟරේ දිග අඩුයයි. කොටවල් 4ක් විතර තමයි මේ විදිහට තිබ්බොත් අහුවෙන්නේ. ඒ වෙලාවේ ප්‍රතිරෝධය අඩුයි ගලන ධාරාව වැඩි. මේ සීරුමාරු සර්පණේ මෙහාට ගේනවා කියන්නේ දැන් මේ හරිය ස්පර්ශ වෙනවා කියලා හිතන්නකෝ. මොන දැන් මේක ස්පර්ශ වෙනවා මේ හරියට ගෙන ආපුවා මේ හරිය. එතකොට දැන් පුතේ ඒ වල ඉඳලා දැන් මේ දඟරේ දිග මොකද වෙන්නේ? දඟරේ දිග වැඩි මෙතෙන්ට නයි සම්බන්ධ වෙන්නේ. එතකොට අන්න ප්‍රතිරෝධය වැඩි වෙනවා. මේ විදිහට ධාරානියාමකයේ දඟරේ දිග අඩු නම් සම්බන්ධ වෙලා තියෙන දිග අඩු නම් ප්‍රතිරෝධය අඩුයි. දිග වැඩි වෙනකොට ප්‍රතිරෝධය වැඩි වෙනවා. මෙන්න මේ ලක්ෂණය තමයි මෙතනදි ක්‍රියාත්මක වෙන්නේ. දැන් BC සම්බන්ධ කරොත් බලන්න. BC සම්බන්ධ කරොත් පුතේ සීරුමාරු සර්පණේ මෙතන තිබ්බොත් බලන්න දැන් මෙතනයි සම්බන්ධ වෙලා තියෙන්නේ. එතකොට මේ කියන්නේ ප්‍රතිරෝධය දැන් වැඩි. සීරුමාරු සර්පණේ මෙහාට එන්න තමයි එතකොට මෙහෙම වෙලානේ සම්බන්ධ වෙන්නේ. මෙහෙම ගිහිල්ලා ඕම එනවා. එතකොට ප්‍රතිරෝධය අඩු වෙන්නේ. ඔන්න ඔය විදිහටයි
මේ ධාරා නියාමකය අපි පරිපතයකට සම්බන්ධ කරලා මේ ප්‍රතිරෝධය වෙනස් කරගන්න. ඔයාලට තේරෙනවද ඒක? එතකොට මේක සම්බන්ධ කරන්න පුළුවන් එක ක්‍රමයක් තමයි පුතේ A අග්‍රයයි C අග්‍රයයි. එහෙමත් නැත්නම් සම්බන්ධ කරන්න පුළුවන් B අග්‍රයයි C අග්‍රයයි. A C සම්බන්ධ කරොත් මේ සර්පණය සීරුමාරු සර්පණය මේ කෙළවරේ තියෙනවා කියන්නේ ප්‍රතිරෝධය අඩුයි, එතකොට ගලන ධාරාව වැඩි. හැබැයි BC සම්බන්ධ කරලා සර්පණේ මේ කෙළවරේ තියෙනවා කියන්නේ දැන් දගරේ දිගේ වැඩි වෙලානේ. කොහොමද එන්නේ? මෙහෙම ගිහිල්ලාම එන්නේ. ඒ වෙලාවේදී යන්න ප්‍රතිරෝධය වැඩි, ගලන ධාරාව අඩුයි. ඔන්න ඔය විදිහට තමයි සම්බන්ධ කරන්න පුළුවන් ආකාර දෙකක් තියෙනවා. right. යටින් ලියන්න පුතේ මෙහෙම. ධාරා නියාමකයේ රූපසටහන නැන්දනේ. යටින් ලියන්න. හරි. ධාරා නියාමකය යනු විචල්්‍ය ප්‍රතිරෝධකයකි. ධාරා නියාමකය යනු විචල්්‍ය ප්‍රතිරෝධකයකි. ඊළඟ කරුණ ධාරා නියාමකයක් මගින් අපට අවශ්‍ය අගයකින් යුක්ත වනසේ එපදේ හසිරක් කියන්නද? ධාරා නියාමකයක් මගින් හොඳට අහගන්න ඕන, හොඳට අහගෙන ලියා ගන්න ඕන. ධාරා නියාමකයක් මගින් අපට අවශ්‍ය අගයකින් යුක්ත වෙනසේ පරිපතේ ධාරාව වෙනස් කරගත හැකිය. අපට අවශ්‍ය අගයකින් යුක්ත වෙනසේ පරිපතේ ධාරාව වෙනස් කරගත හැකිය. මුතේ ඔන්න ඊළඟ කරුණ ලියන්න. මෙය පරිපතයට සම්බන්ධ කරනුයේ රතු පෑනකින් ලියමු ඒ ටික. මේ පරිපතයට සම්බන්ධ කරනුයේ කියලා ලියලා රතු පෑනකින් ලියන්න. A සහ C අග්‍ර හෝ B සහ C අග්‍ර මගින් හරිද? ඊළඟ පුතේ ලියන්න ඊළඟ කරුණ සීරුමාරු සර්පණය විචලනය කිරීමෙන් සීරුමාරු සර්පණය විචලනය කිරීමෙන් අදාළ ප්‍රතිරෝධ අගය සකසා ගනි. පුතේ බලන්න ඕන ක්‍රියාකාරකමේ තියෙනවා A සහ C අග්‍ර සම්බන්ධ කරලා තියෙන විදිහට මේ ධාරා නියාමකයක් පරිපතයට සම්බන්ධ කළා. හොඳට බලන්න රූප සටහන දිහා. දැන් ස්විච් එක සංවෘත කරලා ඔය සීරුමාරු සර්පණයේ පුතේ ඔය හරිය තිබ්බොත්
ඔය දැන් තියෙන විදියට තිබ්බොත් බල්බයේ දීප්තිය අඩුද වැඩිද? සර් වාක්‍ය චුට්ටක් අර වාක්‍යය කියන්නේ කියලා කියන්නේ. මේ පරිපතයට සම්බන්ධ කරුණිය කියලා ලියලා රතු පෑනෙන් මම ලියන්න කිව්වේ A සහ C අග්‍ර හෝ B සහ C අග්‍ර මගින්. ඊළඟ කරුණ ලියන්න කිව්වේ මොකද්ද? සීරුමාරු සර්පණයේ විචලනය කිරීමෙන් අදාළ ප්‍රතිරෝධාගය සකසා ගනී. සීරුමාරු සර්පණය කියන්නේ මෙයානේ. මේක විචලනය කරලා තමයි අපි අවශ්‍ය ප්‍රතිරෝධාගය සකස් කරගන්නේ. හරි. දැන් පුතේ හොඳට බලන්න ක්‍රියාකාරකම 10යි 8 තියෙන රූප සටහන් දිහා හොඳට බලන්න. දැන් අන්න එතකොට මම ඒක සම්බන්ධ කරනවා මේ විදිහට. මේ බලන්න. පුතේ පරිපතයට සම්බන්ධ කරලා තියෙන්නේ A අග්‍රයෙන්. මේ පැත්තේ A අග්‍රයෙන් සම්බන්ධ කරලා තියෙනවා. ඔන්න ස්විච් එකක් තියෙනවා. නේද? කොහොම මේ විදිහට ස්විච් එකක් තියෙනවා. ඊට පස්සේ මේක සම්බන්ධ වෙලා ආයෙත් තියෙනවා මොකද්ද? ඇමීටරයකුත් දාලා තියෙනවා. ගමන් අපි ඇමීටරෙත් නැතකමුකෝ නේද? ඕනෝම ඇමීටරයක් තියෙනවා කියලා හිතන්නකෝ. හරි. ඊට පස්සේ ඔන්න ඒකට සම්බන්ධ කරලා තියෙනවා මේ ධන මෙහෙම දාලා ඔහම දාලා. ඊට පස්සේ තියෙනවා පුතේ මොකද්ද? කෝෂ දෙක. නේද? මේන් කෝෂ දෙකකුත් තියෙනවා. ඔහොම හිතන්නකෝ. මේ ගිහිලා සීට සම්බන්ධ කරලා තියෙනවා. එතකොට පුතේ දැන් සීරුමාරු සර්පණය දැන් මේ හරියේ තියෙන වෙලාවේදී මේ දඟරේ දිග අඩුයිනේ. මේ ඊට පස්සේ මෙතනින් සම්බන්ධ වෙලා ඔහොම සම්බන්ධ වෙන්නේ. මේ හරිය ආයේ සම්බන්ධ වෙන්නේ නැහැ. ඒ කියන්නේ දැන් ඔහොම තියද්දි ප්‍රතිරෝධය අඩුයි. එතකොට බල්බේ දීප්තිය වැඩි මොකද ගලන ධාරාව වැඩි හින්දා. එනම් පුතේ ඔය පෙළ පොතේ රූප සටහන දැන් තියෙන විදිහේ තියෙන ඔය ක්‍රියාකාරකම 10යි 8. ඔය විදිහට තියද්දි බල්බේ දීප්තිය වැඩි. ඊළඟ සීරුමාරු සර්පණය අර බල්බේ තියෙන පැත්තට එහෙම නැත්නම් දකුණු අත පැත්තට ක්‍රමයෙන් අරගෙන එනකොට එන්න බල්බේ දීප්තිය මොකෝ වෙන්නේ? බල්බේ දීප්තිය අඩු වෙනවා. මොකද පුතේ දඟරේ පොට ගාන වැඩි වෙනකොට නික්‍රෝම් කම්බි දඟරේක ඔහොම පොටවල් ගාන වැඩි වෙනවා කියන්නේ කම්බියේ දිග වැඩි. එතකොට ප්‍රතිරෝධය වැඩි වෙනවා, ගලන ධාරාව අඩු වෙනවා. ඒ නිසා අන්න එහෙනම් අපිට ඒකෙන් තහවුරු වෙනවා මෙන්න මේ සීරුමාරු සර්පණය එහාට මෙහාට සීරුමාරු කරනකොට මේ උපකරණේ ප්‍රතිරෝධය වෙනස් වෙනවා. ඒ ප්‍රතිරෝධය වෙනස් වෙන්න එක හදලා තියෙන්නේ අර දඟරේ දිග වෙනස් වීම අනුව. දැන් පුතේ ඔය වම් අත පැත්තේදී සීරුමාරු සර්පණේ වම් අත පැත්තේ තිබුණොත් දඟරේ දිග අඩු වෙනවා. එතකොට මොකද වෙන්නේ? දඟරේ දිග වෙන්නේ මෙහෙමනේ. දැන් මේක හිතන්නකො. ඔන්න ධාරාව ගලන්නේ එතකොට මෙහෙම එනවා මේකෙන් මේක හරහා ගිහිල්ලා මේ කම්බියෙන් ඔහොම සම්බන්ධලා මෙතනින් ඇවිල්ලා ඔහොම ධාරාව බලන්න. එතකොට මේ පොටවල් ගාන අඩු හින්දා දිග අඩුයි. දැන් සීරුමාරු සර්පණේ මෙතන තිබ්බනම් මෙන්න ධාරාව ඔහොම ගිහිල්ලා මෙතනින් ඇවිල්ලා ඔහොම ඇවිල්ලා මේක දිගේ ඔහොම ගිහිල්ලා තමයි මෙතෙන් එන්නේ. අන්න එහෙමයි ප්‍රතිරෝධය වෙනස් වෙන්නේ. තේරුණාද ඔයාලට? එතකොට මේ A සහ C ක්ද සම්බන්ධ කරොත් මේ ධාරා නියාමකයේ පුතේ වම් පැත්තේ තියනවා කියන්නේ සීරුමාරු සර්පණය ප්‍රතිරෝධය අඩුයි. ගලන ධාරාව වැඩි. හැබැයි මෙහාට දකුණු පැත්තට එනකොට එන්න දඟරේ දිග වැඩි වෙනවනේ. නේද? මේ හරිය පොටක් ස්පර්ශ වුණොත් එහෙම දැන් දඟරේ දිගයි. ඒ කියන්නේ කම්බියේ දිග වැඩි වෙන්න ප්‍රතිරෝධය වැඩි වෙනවා. හරි? එහෙනම් ඔයාලට මේ රූප සටහන පුතේ ගෙදරින් අඳිමු නේද? ලියන්නකො ක්‍රියාකාරකම 10යි 8 කියලා. ක්‍රියාකාරකම 10යි 8. හරි. තියලා ඔය රූප සටහන අඳින්න ඉඩ තියන්න. රූප සටහන අඳින්න ඉඩ තියන්න. රයිට්. යටින් ලියන්න මෙහෙම. ඒක නිරීක්ෂණ නිගමන කියලා අවශ්‍ය නැහැ. මේ විදිහට ලියාගෙන පළවෙනි කරුණ දාලා ඩොට් එකක් දාලා ලියන්න.
රූපේ ආකාරයට සීරුමාරු සර්පණය රූපේ ආකාරයට සීරුමාරු සර්පණය ඇති විට බල්බේ දීප්තිය වැඩිය සර් මොකක්ද කිව්වේ? රූපේ ආකාරයට සීරුමාරු සර්පණය ඇති විට ඒ කියන්නේ සීරුමාරු සර්පණය මේ පැත්තේ තියෙනකොට සීරුමාරු සර්පණය රූපේ ආකාරයට සීරුමාරු සර්පණය ඇති විට බල්බේ දීප්තිය ඕකේ බල්බයක් තියෙනවනේ බල්බේ දීප්තිය වැඩිය ඒකටම ලියන්න එනම් ගලන ධාරාව වැඩිය ප්‍රතිරෝධය අඩුය ඒක පැහැදිලිද දරුවෝ? ඇයි මේ පැත්තේ තියද්දි මේ දඟරේ පොට ගන්න අඩුයිනේ. ඒතොර කම්බියේ දිග අඩුයි ඊට පස්සේ මෙතන ඉඳලා සම්බන්ධ වෙලා ආයේ මෙහෙ යන්නේ නැහැ. කොහොම ගිහිල්ලා ඔහොමනේ යන්නේ. 100ක් ග්‍රේඩ් නේ. හරි. ඊළඟ කරුණ ලියන්න. සීරුමාරු සර්පණය දකුණු අත පැත්තට එහෙම නැත්නම් C දෙසට නේ C දිශාවට එහෙම කියන්න පුළුවන්. ගෙන එන විට ක්‍රමයෙන් බල්බේ දීප්තිය අඩුවේ. ඒකටම ලියන්නේ නම් ගලන ධාරාව අඩුවේ ලෙවින් කියන්නේ ප්‍රතිරෝධයට මොකද වෙන්නේ? ප්‍රතිරෝධය වැඩි වේ. බොහොම හොඳයි. ප්‍රතිරෝධය වැඩි වේ. පුතේ හොඳට මතක තියාගන්න දැන් නික්‍රෝම් කියන්නේ ප්‍රතිරෝධයේ අධික ලෝහයක්. නික්‍රෝම් හදන්නේ නිකල් සහ ක්‍රෝමියම් කියන ලෝහ දෙක මිශ්‍ර කරලා තමයි කවුද ඔය ඉවි පැටියා ආපහු කියන්න ඕනේ නේද? ආපහු කොයිකද කියන්නේ? දෙවෙනියට කියපු එක. හොඳට අහගෙන ඉන්න ඕන පුතේ හරිද? මොකද්ද මම දෙවෙනියට කිව්වේ දරුවෝ? සීරුමාරු සර්පණය නේද? දකුණු අත පැත්තට ගෙනා විට සීරුමාරු සර්පණය දකුණු අත පැත්තට. ඒ කියන්නේ මේ C තියෙන පැත්තට. ගෙනා විට බල්බේ දීප්තිය ක්‍රමයෙන් අඩුවේ. එනම් ගලන ධාරාව අඩුවේ ප්‍රතිරෝධය වැඩි වේ. හරි. එහෙනම් පුතේ ඔන්න ධාරානියාමකය පාසල් විද්‍යාගාරේ නම් තියෙනවා. තාම පාසල් වහලා නේද? ඒ නිසා බලා ගන්න හම්බෙන්නේ නැහැ. හැබැයි ඉතින් ඕගොල්ලන්ට ඊට කලින් ඔක බලා ගන්න ඕන නම් මම ක්‍රමයක් කියන්න. අන්තර්ජාලයට යන්න නේද? අන්තර්ජාලයේ ගිහිල්ලා පොඩ්ඩක් පරීක්ෂා කරලා බලන්න. එතකොට ඕගොල්ලන්ට හොයා ගන්න පුළුවන් වෙයි. හරිනේ? එහෙනම් පුතේ ඔන්න ඔයාලා
ඒ ක්‍රියාකාරකමේ රූප සටහන මම අඳින්න කිව්වනේ නේද? ඒක ඇඳ ගන්න ගෙදරදී. ඊළඟට අපි කතා කරන්න යන් ආලෝක සංවේදී ප්‍රතිරෝධක. ඔන්න තව ප්‍රතිරෝධක වර්ගයක් ආලෝක සංවේදී ප්‍රතිරෝධක. ආලෝක සංවේදී ප්‍රතිරෝධක. ආලෝක සංවේදී ප්‍රතිරෝධක. හරි. පුතේ බලන්න දැන් ආලෝක සංවේදී ප්‍රතිරෝධක කියන්නේ මොනවද? ඒවා ආලෝකයේ අණුව ප්‍රතිරෝධයේ වෙනස් වෙන උපාංගයකට තමයි කියන්නේ ආලෝක සංවේදී ප්‍රතිරෝධකයක්. මේක දැන් අපි මේ විදිහට තමයි අඳින්නේ. පුතේ බලා ගන්න සාමාන්‍යයෙන් මේ වෙළඳ පොලේ තියෙන පොඩි උපාංගයක් මේක. අපි සාමාන්‍යයෙන් ඔන්න ඔහොම තමයි අඳින්නේ. මේකේ තියෙනවා පුතේ අග්‍ර දෙකක්. මේ විදිහට අග්‍ර දෙකක් තියෙනවා. එතකොට මේකට කියන්නේ ආලෝක සංවේදී ප්‍රතිරෝධකයක් කියලා. හරිද? එතකොට මේක ක්‍රියාත්මක වෙන්නේ මෙහෙමයි. මේකට ආලෝකයේ වැටෙනකොට ප්‍රතිරෝධය අඩු වෙනවා. හරිද? ආලෝකය ලැබෙනකොට ප්‍රතිරෝධය අඩු වෙනවා. මේක අඳුරු වෙනකොට මොකද වෙන්නේ? ප්‍රතිරෝධය වැඩි වෙනවා. ඔන්න ඔය විදිහට තමයි ආලෝක සංවේදී ප්‍රතිරෝධකයක් පුතේ ක්‍රියාත්මක වෙන්නේ. දැන් ඉස්සලා ලියන්නකො මෙහෙම. ආලෝක සංවේදී ප්‍රතිරෝධක කියලා ලියලා මේ රූප සටහන ඇඳ ගන්න. පේනවද නේද බෝඩ් එකේ? ආලෝක සංවේදී ප්‍රතිරෝධක. ඇයි මම වතුර දැම්මම? කවුද මෙසේජ් එකක් දානවා මොකද්ද ඒ? ඒ අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මේ දවස්වල පන්ති කට් කරන්න එපා. දිගටම සම්බන්ධ වෙන්න. වෙන ඉතින් විකල්පයක් නැහැ. මොකද සර් මට එක දවසක් එන්න බැරි වුණා. ඒ කවදද? සර් මේ විද්‍යුතය පාඩම පටන් ගත්ත දවසේ. පටන් ගත්ත දවසේ නම් රෙකෝඩින් එක තියෙනවද දන්නේ නැහැ පුතේ. මම තිබුණොත් දෙන්න බලන්නම්. හා සර්. නැත්තම් ඔයාලට ලේසි වැඩක් තියෙනවා මේ යාළුවෙකුට කතා කරලාගෙන මේ නෝට් එක දාන්න කියන්නේ. අරගෙන පොඩ්ඩක් එක අරගන්න. මේ පුළුවන් තරම් පන්තිය තියෙන දවසට පුතේ පන්තිය කට් කරන්න එපා. හදිසියෙ මට බැරි වුණොත් මම ඒකට වෙන දවසක් හරි දාලා කරනවානේ. දැන් ඔයාලා පන්තිය අතෑරුණොත් මේ ඔයාලට ඒකට විකල්පයක් නැතුව යනවා. මොකද දැන් එහෙම ප්‍රශ්නයක් තියෙනවානේ නේද? ඒ නිසා පුළුවන් තරම් මේ ඒ නියමිත දවසට පුතේ පන්තියේ ඉන්න. මොකද හේතුව දැන් ඔයගොල්ලන්ට දැන් මේ දවස්වල පාසල් පටන් ගන්න විදිහක් නැහැ. ඔය මොනවා කිව්වත් දැන් ඔය අපේ තියෙන ඔය ස්ට්‍රයික් එක නිසාම නෙවෙයි. මම හිතන්නේ ඉදිරියේදී තව මේ යන විදිහට ගියොත් ආපෞසරයක් රට ලොක්ඩවුන් කරන්න සිද්ධ වෙන තත්ත්වයකට එන්න ඉඩ තියෙනවා. නේද? ඔයගොල්ලෝ දැන් ඔය සැබෑ ප්‍රවෘත්ති අපිට එන්නේ නැහැ. හැබැයි සැබෑ ප්‍රවෘත්ති හොයලා බලපුවාම මේ දැන් හුඟක් වෙලාවට රෝහල් වල ධාරිතාව ඉක්ම යමින් පවතින්නේ. තේරුණාද? ඒකට දැඩි සත්කාර දැන් කවුද ආකාශා නේද? ගෙදර කතා වෙනවා ඉතින් නේද? අම්මා දන්නවා සැබෑ තත්ත්වය. එතකොට දැන් කුරුණෑගල රෝහලෙත් ගත්තාම පුතේ ICU එකේම නම් ආය දැන් කොහොමත් නැහැ. ICU එකේ විතරක් නෙවෙයි කොරෝනා රෝගීන් දාන්න ඉඩත් නැතුව මම හිතන්නේ වෙන වෙන වාට්ටු වල පවා මේ රෝගීන් දාන්න වෙලා තියෙනවා. මේක දැන් සෑම රෝහලකම මේ තත්ත්වයේ පැන නැගීගෙන එනවා. ඒ නිසා මේ ඩෙල්ටා ප්‍රභේදය හරි ශීඝ්‍රයෙන් පැතිරෙනවා. එක්කෙනෙකුගෙන් 5 දෙනෙකුට විතර පැතිරෙනවා කියලා කියන්නේ. ඒක පුළුවන් තරම් ඔයාලා ගෙදරටලා ඉන්න. දැන් වෙන ඉගෙන ගන්න වෙන ක්‍රමවේදයක් නැහැ. මේ ක්‍රමයේ තමයි යන්න තියෙන්නේ.
ඒ නිසා මේ පන්ති කවද පටන් ගන්න වේද ඉස්කෝලේත් කවද පටන් ගන්න වේද කියන්න බෑ. තේරෙනව නේද? මොනවා කරන්නත් මේක කොහොම හරි අපි ආරක්ෂා වෙලා ඉන්න එපායි. බෙහෙත් විද්දත් ඒත් රෝගේ හැදෙන්න පුළුවන් නේද? ඒ නිසා ළමයිට කොහොමත් බෙහෙත් විදින්න තාම ලෝක සෞඛ්‍ය සංවිධානයෙන් අනුමත කරලා නැහැ. ඒතකොට ළමයිට බෙහෙත් විදින්න හම්බෙන්නේ නැහැ දැන් එහෙම. එතකොට අපිට විද්දත් අපි ආවත් ළමයිට මොකද වෙන්නේ? ඒ නිසා එතන ප්‍රශ්නයක් තියෙනවා. ඒ නිසා ඔයාලා තමන්ගේ පාඩුවේ ඉගෙන ගන්න. ඔයාලට ගැටලුවක් නැහැ. මොකද හේතුව ඔයාලා දැන් ලියන්න කියන්න දන්නවා. මේ විදියට හරි ඉගෙන ගන්න පුළුවන්. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ අර පුංචි උන්ට. නේද? ගිය අවුරුද්දේ දෙක වසරේ එක වසරේ මේ අවුරුද්දේ එක වසරට යන්න ඉන්න අනේ පොඩි උන්ට අකුරුත් බැරි වෙනවා. අන්න එතන තමයි තියෙන ප්‍රශ්නේ තියෙන්නේ. නේද? මේ විදියට අකුරු ගන්නන්න බෑනේ. ඔන්ලයින් ක්‍රමයට අකුරු ගන්නන්න නම් හම්බෙන්නේ නැහැ පුංචි උන්ට. ඒක වැඩේ ටිකක් අමාරුයි. නමුත් එහෙම උත්සාහයනුත් දරනවනේ. නිසා ඔයාලට ප්‍රශ්නයක් නැහැ. ඔයාලට දැන් ලියන්න කියන්න පුළුවන්. ඔයාලට ඉස්සරහට අල්ලගෙන යන්න පුළුවන්. ඔයාලට ලොකු ගැටලුවක් නැහැ. ඒ නිසා තමන්ගේ පාඩුවේ වැඩ කරන්න. එතකොට ප්‍රශ්නේ විසඳගත්තේ. රයිට්. පුතේ බලන්න මේ ආලෝක සංවේදී ප්‍රතිරෝධකයක් කියලා කියන්නේ මේ ප්‍රතිරෝධකයේ මතට වැටෙන ආලෝක තීව්‍රතාවයේ අනුව ප්‍රතිරෝධයේ වෙනස් වෙන උපාංගයකට තමයි කියන්නේ ආලෝක සංවේදී ප්‍රතිරෝධකයක් කියලා. දැන් මේකට හොඳට ආලෝකය ලැබෙනකොට මේකේ ප්‍රතිරෝධය අඩු වෙනවා. මේකට ආලෝකය හොඳට ලැබෙනකොට ප්‍රතිරෝධය මොකද වෙන්නේ? ප්‍රතිරෝධය අඩු වෙනවා. එතකොට ගලන ධාරාව මොකද වෙන්නේ? වැඩි ගලන ධාරාව වැඩි වෙනවා. ඔන්න ඔය විදිහට තමයි ආලෝක සංවේදී ප්‍රතිරෝධකයක් ක්‍රියාත්මක වෙන්නේ. ඊළඟදී දැන් මේ ආලෝකය ලැබෙන විට ක්‍රියාත්මක වෙන්නේ මෙහෙම. ඒ කියන්නේ මේකක් අඳුරු කරාම අඳුරු කළ විට මොකද වෙන්නේ ප්‍රතිරෝධයට? එතකොට පුතේ ප්‍රතිරෝධය වැඩි වෙනවා. ප්‍රතිරෝධය වැඩි වෙනකොට ගලන ධාරාවට මොකද වෙන්නේ? ගලන ධාරාව අඩු වෙනවා. එතකොට ඔන්න ඔය විදිහට තමයි ආලෝක සංවේදී ප්‍රතිරෝධකයක් ක්‍රියාත්මක වෙන්නේ. right. යන්න යටින් මෙහෙම. ප්‍රතිරෝධකයේ මත පතිත වන මාතෘකාවක්ද? නෑ පුතේ කරුණක් විදිහට ලියාගන්න. දැන් රූප සටහන නැන්දානේ. යටින් ලියන්න ප්‍රතිරෝධකයේ මත පතිත වන ආලෝක තීව්‍රතාව. ආලෝක ප්‍රමාණය ආලෝක තීව්‍රතාව වෙනස් වන විටදී එහි විද්‍යුත් ප්‍රතිරෝධය වෙනස් වන ප්‍රතිරෝධක මොකද්ද සර් ඊටදී එහි විද්‍යුත් ප්‍රතිරෝධය ඉදලා කියන්න අපද අයිසරක් කියන්න ඕනද? ප්‍රතිරෝධකයේ මත පතිත වන ආලෝක තීව්‍රතාව වෙනස් වන විටදී එහි විද්‍යුත් ප්‍රතිරෝධය වෙනස් වන ප්‍රතිරෝධක ආලෝක සංවේදී ප්‍රතිරෝධක ඉතින් වරහන් ඇතුලේ ලියන්න මේවට කියනවා LDR කියලා. ආලෝක සංවේදී ප්‍රතිරෝධක වරහන් ඇතුලේ ලියන්න LDR ලෙස හැඳින්වෙන්නේ. LDR ලෙස හැඳින්වෙන්නේ. LDR ලෙස හැඳින්වෙන්නේ.
හරි. එතකොට අපි බලමු මේ ආලෝක සංවේදී ප්‍රතිරෝධකයක ක්‍රියාකාරීත්වය සොයා බලන්න පොඩි ක්‍රියාකාරකමක් තියෙනවා. ඉතින් අපි මාත් ඉස්සලා ලියන්න ක්‍රියාකාරකම 10යි 9 කියලා. ක්‍රියාකාරකම 10යි 9. හරි. ඒ ලියලා අපි ටක් ගාලා පුතේ ක්‍රියාකාරකමේ තියෙන උපසටහන ඇඳගමු. ඔන්න ඔයාලා මේ දවස්වල මේ වැඩිහිටියන්ට කියලා දෙමාපිය වැඩිහිටියන්ට කියලා මේ LDR එකක් ගෙන්න ගන්න. මේ පුතේ LDR එහෙම පොඩි ගානකට චූටි උපාංගයක්. සර් තියනවාද? දැන් තියනවද? රයිට්. එහෙනම් ඔය LDR එකක් සම්බන්ධ කරපුවාම පුතේ ඒක හැමෝම LDR එකක් ගෙන්නගෙන ඔය පොඩි ඔය විදිහට පරිපතයක් හදලා මේක අත්හදා බලන්න. හරි? එතකොට Tamanට තේරුම් ගන්න පුළුවන් මොකද්ද වෙන්නේ කියලා. දැන් මේ කියන දේම සමහරලාට නොවෙන්නත් පුළුවන් නේද? ඒ නිසා බලන්න ඕන. කරලා බලන්න. ඉතින් මම කියනවා ඌව වෙනවත් දන්නෙත් නැහැ නේද? බුරු කියනවත් දන්නෙත් නැහැ. හරි. එතකොට ඔන්න ස්විච් එක ඊළඟ පුතේ කෝෂ දෙකක් විතර අපි මෙහෙම සම්බන්ධ කරලා හිතමු. ඔයාලා ලස්සන අඳින්න, ඔයාලත් මයිත් එක්ක අඳින්න. ඊට පස්සේ මොන මෙතන දාලා තියෙනවා මොකද්ද? කන්ද ගන්න ඕනද? අඳින්න ඕන අනිවාර්යෙන්. අනිවාර්යෙන් අඳින්න මේ විදියට මෙතන අග්‍රයට ඔම ඔයගොල්ලෝ ඇඳ ගන්න. ඊට පස්සේ තියෙනවා ඔන්න බල්බ් එකක්. නේද? ඊට පස්සේ ඔම සම්බන්ධ කරලා තියෙනවා. හරි. එතකොට මේ තමයි පුතේ මොකද්ද? LDR. LDR කියන්නේ ආලෝක සංවේදී ප්‍රතිරෝධකය. ඔන්න ඔය පරිපතේ ඇඳ ගන්න ටක් ගාලා. ඇන්ද සර්. ඇඳද? බොහොම හොඳයි. ටක් ගාලා ඇඳ නේද? හරි. ඉස්සෙල්ලා පුතේ අපි කරන්නේ මේකෙදී මේ ස්විච් එක සංවෘත කරලා අපි මේකට ආලෝකය වැටෙන්න සලස්වනවා. හරිනේ? මේ තමයි ආලෝකය. ඔන්න පළවෙනි පියවරේදී අපි මේ ඇටෝම් මෙහෙම සකස් කරලා මේ ස්විච් එක සංවෘත කරලා මේ LDR එක මතට ආලෝකය වැටෙන්න සලස්වනවා. එතකොට මොකද වෙන්නේ? අන්න මේ බල්බේ දීප්තිය මොකද වෙන්නේ? වැඩි. ඔව් බල්බේ දීප්තිය පුතේ වැඩි. හරි? බල්බේ දීප්තිය වැඩි. ඇමීටරේ පාඨාංකය. උතන ගන්න කියන්නේ මොන ඇමීටරයක්ද බලන්න. මිලි ඇමීටරයක් නේ. මිලි ඇමීටර පාඨාංකය මොකද වෙන්නේ? මොකද? පාඨාංකය වැඩි. මිලි ඇමීටර පාඨාංකයත් වැඩි නේද? ඔන්න ආලෝකය ලැබෙනකොට. ඊට පස්සේ දෙවෙනි පියවරේදී මොකද කරන්නේ? දෙවෙනි පියවරේදී කරන්නේ මේ LDR එක අඳුරු කරනවා. අපිට ඇඟිල්ලෙන් වහ ගන්න පුළුවන්. එහෙම නැත්නම් කළු කඩදාසියකින් වහලා ආවරණය කරලා මේක අඳුරු කරනවා. එතකොට අඳුරු කරපුවාම මොකද වෙන්නේ? බල්බේ දීප්තියට මොකද වෙන්නේ? අඩුයි. ඔව්. බල්බේ දීප්තිය අඩු වෙනවා ක්‍රමයෙන් හොඳටම අඳුරු කරොත් මොකද වෙන්නේ? බල්බේ නිවිලා යනවා. බල්බේ දැල් වෙන්නේ නැහැ. ඊළඟදී මිලියමීටරේ පාඨාංකය මිලියමීටරේ පාඨාංකයත් මොකද වෙන්නේ? අඩු වෙනවා. එහෙනම් මොන පුතේ LDR මතට ආලෝකය වැටෙනකොට ප්‍රතිරෝධය අඩු වෙනවා, ගලන ධාරාව වැඩි වෙනවා. ඊළඟදී LDR අඳුරු වෙනකොට ප්‍රතිරෝධය වැඩි වෙනවා, ගලන ධාරාව මොකෝ වෙන්නේ? අඩු වෙනවා. ඔන්න ඔය කාරණේ අපි දැනගන්න ඕන. රයිට්. යටින් ලියන පුතේ ඔන්න පළවෙනි පියවර. ඩොට් එකක් දාලා ලියන්න. රූපේ ආකාරයට ඇටෝම සකසා රූපේ ආකාරයට ඇටෝම සකසා රූපේ ආකාරයට ඇටෝම සකසා ස්විචය සංවෘත කර ස්විචය
සංවෘත කර ස්විචය සංවෘත කර ස්විචය සංවෘත කර LDR මතට ආලෝකයේ වැටීමට සලස්වා LDR මතට ආලෝකයේ වැටීමට සලස්වා කවුද ඔය හරි අයිසරන්නේ නේද රූපේ ආකාරයට ඇටවුම සකසා රූපේ ආකාරයට ඇටවුම සකසා පුතේ හොඳට අහන්න අහලා මතකේ තියාන ලියන්න රූපේ ආකාරයට ඇටවුම සකසා ස්විචය සංවෘත කර LDR මතට LDR කියන්නේ ආලෝක සංවේදී ප්‍රතිරෝධකයනේ LDR මතට ආලෝකයේ වැටීමට සලස්වා නිරීක්ෂණය කරයි ආලෝකයේ වැටීමට සලස්වා නිරීක්ෂණය කරයි පුතේ අපි එතන නිරීක්ෂණ දෙක වෙනම ලියලා ඉමුද ගන්න රතු බෑනක් දැන් මේ පියවරේ නිරීක්ෂණ ලියන්න නිරීක්ෂණ කියලා ලියවද නිරීක්ෂණ ලියලා ලියන්න බල්බේ දීප්තිය මොකෝ වෙන්නේ බල්බේ දීප්තිය වැඩි මිලියමීටරේ පාඨාංකයත් වැඩි බල්බේ දීප්තිය වැඩි කමාවක් දාලා මිලියමීටරේ පාඨාංකයද වැඩි ඒක තේරුණාද ඔන්න රතු පෑනෙන් ලියුවා නිරීක්ෂණ ඊළඟට පුතේ ඔන්න ඊළඟ පියවර අයත් අර කලින් ලියපු පාඨයෙන් ඩොට් එකක් දාන්න දාලා ලියන්න නිරීක්ෂණ මත්ස නෑ නිරීක්ෂණ නෙවෙයි දැන් කරුණක් ලියන්නේ LDR ක්‍රමයෙන් අඳුරු කරන විට LDR ක්‍රමයෙන් අඳුරු කරන විට ඒ කියන්නේ අපිට පුළුවන් චුට්ට වහලා සම්පූර්ණයෙන්ම වහන්න පුළුවන් අඳුරු කරන විට නැත්නම් අඳුරු කර නේද LDR ක්‍රමයෙන් අඳුරු කර නිරීක්ෂණය කරයි LDR ක්‍රමයෙන් අඳුරු කර නිරීක්ෂණය කරයි හරි පුතේ දැන් ආයෙත් රතු පෑනෙන් ඔන්න නිරීක්ෂණ කියලා ලියලා රතු පෑනෙන් ලියන නිරීක්ෂණ මොකද්ද බල්බේ දීප්තිය ක්‍රමයෙන් අඩු වී ගොස් බල්බය නිවී යයි සම්පූර්ණයෙන් වැහුවොත් උතේ බල්බය නිවෙනවා ප්‍රතිරෝධය එච්චරකට වැඩි වෙනවා මොකද සර් බල්බේ නිරීක්ෂණ යටතේ ලියන්න බල්බේ දීප්තිය ක්‍රමයෙන් අඩු වී ගොස් බල්බය නිවී යයි සම්පූර්ණයෙන්ම හොඳටම වැහුවොත් බල්බය නිවෙනවා කරලා බලන්න පුරුදු කියලා පුතේ අර කාගේ හරි ළඟ දැන් තියනවා කියව නේද LDR එක ඔයා කරලා බැලුවද සර් මම නම් කරලා බැලුවා හොඳටම අඳුරු කරපුවාම බල්බේ නිවුණාද ඔව් සර් නිවුණා නේද හරි අන්න කරලා බලන්න බොහොම හොඳයි ඊළඟ ඒකටම ලියන්න කමාවක් දාලා මිලියමීටරේ පාඨාංකයේද ක්‍රමයෙන් අඩුයි මිලියමීටරේ පාඨාංකයේද ක්‍රමයෙන් අඩුයි එතකොට පුතේ ඔන්න අපි මතක තියාගන්න ඕන එහෙනම් මොකද්ද LDR මතට ආලෝකය ලැබෙනකොට මිලියමීටරේ පාඨාංකයේද ක්‍රමයෙන් අඩුවේ මිලියමීටරේ පාඨාංකයේද ක්‍රමයෙන් අඩුවේ දරුවෝ හොඳට අහගන්න එහෙනම් ඔන්න LDR එකක් ක්‍රියාත්මක වෙන්නේ කොහොමද LDR එක මතට ආලෝකය ලැබෙනකොට ඒකේ ප්‍රතිරෝධය අඩු වෙනවා ඒ නිසා පරිපථයේ ගලන ධාරාව වැඩි වෙනවා
ඊළඟදී LDR අඳුරු වෙනකොට ප්‍රතිරෝධය වැඩි වෙනවා. එතකොට ගලන ධාරාව මොකද වෙන්නේ? අඩු වෙනවා. අපි ඒ කාරණේ වෙනම ලියලා තියමු. ලියන්න මෙහෙම රතු පෑනෙම ලියමුද? සර්. LDR මතට පැහැදිලිව ලියාගන්න. LDR මතට ආලෝකයේ වැටෙන විට සර් රතු බෑනෙන්නේ රතු පෑන ලියන්න. LDR මතට ආලෝකයේ වැටෙන විට LDR මතට ආලෝකයේ වැටෙන විට එහි ප්‍රතිරෝධය අඩුවන අතර ගලන ධාරාව වැඩි වේ. එහි ප්‍රතිරෝධය අඩුවන අතර ගලන ධාරාව වැඩි වේ. එහි ප්‍රතිරෝධය අඩුවන අතර ගලන ධාරාව වැඩි වේ. හරි? ඊළඟ කරුණ එකත් රතු පෑනෙන්ම ලියන්න. LDR අඳුරු වන විට LDR අඳුරු කළ විට LDR අඳුරු කළ විට ප්‍රතිරෝධය වැඩි වන අතර අඳුරු කළ විට ප්‍රතිරෝධය වැඩි වන අතර ගලන ධාරාව අඩුවේ. ගලන ධාරාව අඩුවේ. පුතේ ඒ වුණාට ඔක ලියන්නකෝ. හරිද? ඒ වුණාට දරුවෝ ඔයාලා දන්නවද මොනවද මේ දැන් ඔය අලුතෙන් හයි කරලා තියෙනවා වීති ලාම්පු දැකලා තියෙනව නේද අර පාරේ මැද නගරේ මාවතකුම නගරේ එහෙම නෑ කුරුණෑගල නගරේ තියෙනවා ප්‍රතිරෝධය වැඩි වෙන විට ගලන ධාරාව අඩුවේ. බලපොතේ දැකලා තියෙනවද මෙන්න මේ වගේ අර ලයිට් වගේක් හයි කරලා තියෙනවා ලොකු කණු වල. ඔව් සර් දැකලා තියෙනවා. පාර මැද තියෙනවා මේ නේද අර පේමන්ට් එක මැද ගහලා ඕම ලස්සන ලයිට් පේලියක් ලස්සනට තියෙනවා කහ පාට ලයිට් නේද? ඊළඟට දැකලා තියෙනවද ඕකේ පුතේ මේකට විදුලිය සැපෙන්නේ කොහොමද කියලා දන්නවද? මේවට විදුලිය සැපෙන්නේ කොහොමද? දන්නේ නැහැ සර්. දන්නේ නැහැ නේ. දන්න කෙනෙක් ඉන්නවද බලන්න ඔය නගරේ යන අය දන්නවා. පිළිවෙලියේ අන්න හරි. මේකේ හදලා හයි කරලා තියෙනවා පුතේ සූර්ය කෝෂය. සූර්ය පැනල එතකොට මේ සූර්ය පැනලයෙන් නේද? දවල් කාලයේදී නිපදවා ගන්න විදුලිය ගබඩා කරගෙන ඊට පස්සේ මේ බල්බ දැල්වන්න කවුරුවත් ස්විච් එක දාන්න කට්ටිය ඉන්නවද? නෑ සර් නෑ. ඉස්සර නම් පුතේ අර ලයිට් කණු වල තියෙන ඒවා දාගෙන යන්න අර කොක්කක් එහෙම අරගෙන බයිසිකලයක යන මිනිස්සෙක් හිටියා. දැන් ඒව නෑ. ඔය වීති ලාම්පු රෑ වෙනකොට දැල් වෙනවා. එළිය වැටෙනකොට ඉබේම ඕෆ් වෙනවා. එහෙම තමයි ඕක හදලා තියෙන්නේ. එතකොට ඒ හදලා තියෙන්නේ පුතේ අන්න සර් රායි නිවෙන්නේ නැද්ද ඒක? නිවෙනවා. ඒ කියන්නේ රෑ වෙනකොට අඳුර වැටෙනකොට දැල් වෙනවා. එළිය වැටෙනකොට නිවිලා යනවා. ඒක කවුරුවත් අය ස්විච් දාන්නේ නැහැ. මොකද්ද තියෙන්නේ? මෙන්න මේ ආලෝක සංවේදී ප්‍රතිරෝධකය තමයි යොදාගෙන තියෙන්නේ. හැබැයි කෙලින්ම මෙහෙම යොදාගත්තොත් ඕක අනිත් පැත්තට වෙන්නේ. දැන් මේ විදිහට අපි ආලෝක සංවේදී ප්‍රතිරෝධකය යොදාගත්තොත් මොකද වෙන්නේ? ආලෝකයේ වැටෙනකොට බල්බේ දැල් වෙනවා. අඳුර වැටෙනකොට නිවෙනවා. එහෙනම් දවල්ට දැල් වෙනවා රැට නිවෙනවා. වැඩක් නැහැනේ. අන්න මෙන්න මේ ආලෝක සංවේදී ගුණය පුතේ ට්‍රාන්සිස්ටර් කියලා තියෙනවා ට්‍රාන්සිස්ටරය කියලා උපාංගයක්. ට්‍රාන්සිස්ටරයක් යොදාගෙන වෙනම පරිපථයක් සකස් කරලා. තේරුණාද? ට්‍රාන්සිස්ටර් පරිපථයක් හදාගෙන මේ ආලෝක සංවේදී ගුණය සකස් කරගන්න පුළුවන්. අඳුර වැටෙනකොට බල්බයක් දැල් වෙන්නයි එළිය වැටෙනකොට ඒක නිවෙන්නයි මේ LDR එක යොදාගෙන. අන්න එහෙම සර්කිට් එකක් හදලා තියමයි තියෙන්නේ ලයිට් එකේ. එතකොට මොකද වෙන්නේ? රෑ වෙනකොට අන්න බල්බේ දැල් වෙනවා. එළිය වැටෙනකොට මොකද වෙන්නේ? නිවෙනවා. හැබැයි මේ LDR එක තමයි යොදාගෙන තියෙන්නේ. කෙලින්ම LDR එක මේ විදිහේ පරිපථයක් යොදාගත්තා නම් මොකද වෙන්නේ? දවල්ට දැල් වෙනවා, රෑට නිවෙනවා. වැඩක් නැහැ නේද? ඔයාලගේ ගේට්ටු වලට, ගාඩන් වල ලයිට් වලට එහෙමත් දාගන්න පුළුවන්. දැන් අපි
අපි දානවා ලයිට් දානවා ස්විච් එක දාන්න. ඉතින් ඒක දවල්ට අමතක වෙලා සමහර දවලුත් ලයිට් පත් වෙලා. එහෙම තියනවනේ. නේද? ගේට්වේ ලයිට් එක දාලා දවලුත් පත් වෙලා. එතකොට අන්න ඔය විදිහේ පරිපතයක් තියෙන ඔය විදිහේ අපි ලයිට් එකක් සම්බන්ධ කරගත්තා නම් ඒක අය අපිට කල්පනා කරලා දාන්න ඕනෙත් නැහැ නිවන්න ඕනෙත් නැහැ. අඳුර වෙනකොට ඒක දැල් වෙනවා. ආපෞසරයක් එළිය වැටෙනකොට මොකද වෙන්නේ? නිවෙනවා. තේරෙනවද? ඒ භාවිතා කරලා තියෙන පුතේ මෙන්න මේ LDR එකේ ඔය ආලෝක සංවේදී ගුණය හැබැයි ඒක වෙනස් කරන්න ට්‍රාන්සිස්ටර් පරිපතයක් වෙනම අවශ්‍ය වෙනවා. ඉලෙක්ට්‍රොනික පරිපතවලදී තමයි ඒව කරන්නේ. රයිට්. එහෙනම් පුතේ ඔන්න ලියන්න. එහෙනම් පරිපතයක් තුළින් ගලා යන ධාරාව පාලනය කරන්න අපිට LDR එකකුත් යොදා ගන්න පුළුවන් නේද? ආලෝක සංවේදී ප්‍රතිරෝධකයකුත් අපිට ඒ සඳහා යොදා ගන්න පුළුවන්. ඊළඟ පුතේ ඔන්න තව ඊළඟ මාතෘකාව තියෙනවා මොකද්ද? පෑස්සුම් උපකරණ කියලා. ඔයගොල්ලෝ දැකලා තියෙනවා නේද පොඩි පොඩි පරිපත හදද්දී අපි අර වැල්ලියම් අරගෙන ඒවා උණු කරලා පාහන්න උපකරණයක් පාවිච්චි කරනවා. මොකක්ද ඒකට කියන්නේ? බෞද්ධක බෞද්ධක කියලා නේද? එතකොට ඒකට කියන්නේ අපි සාමාන්‍ය සිංහලයෙන් ගත්තාම විද්‍යුත් පාහනය. හරි? විද්‍යුත් පාහනය. පුතේ එහා පැත්තේ බලන්නකෝ. පෑස්සුම් උපකරණය කියලා දීලා තියෙනවා නැත්නම් ඊයම් පාහනය කියලාත් කියනවා. ඊයම් පාහනය පෑස්සුම් උපකරණය දැකලා තියෙනව නේද? ඊට පස්සේ ඒකට ගන්නේ පාහන ඊයම් නැත්නම් ඕවට කියනවා වැල් ඊයම් කියලා. මේ දවස්වල ඕවා හරි ගණන්. නේද? දැන් ගණන් නැත්තේ මොනවද නේද? හැමදේම ගණන්නේ. දැන් ඔයගොල්ලෝ දන්නවද වයර් එහෙම හරි ගණන් පුතේ. දැන් ගෙවල් එහෙම හදනවා නම් එර්ත් වයර් එහෙම ගත්තාම රෝලක් 8000 ගණන්ක්ද කොහේ? ඊටත් වැඩිද මන් දන්නේ. නේද? හැමදේම දැන් ගණන් ගිහිල්ලා තියෙන්නේ. ඊළඟදී පාස් වෙන හැටි ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් කරලා තියෙනවා. ඔයගොල්ලෝ දැන් සමහරලාට සමහර උපාංග ඔයගොල්ලෝට පහ ගන්නත් පුළුවන්. ඉතින් මේ වෙනකොට පුතේ බෞද්ධ එකක් අරගෙන ප්‍රවේශමෙන් විදුලියට ගහලා ඒක රත් වුණාම තමයි පරිස්සම් කරගන්න ඕනේ. ඇඟත් පුච්ච ගන්නවා සමහරු. මේ ඔය වැල්ලියම් කෑල්ලක් ගෙන්නගෙන නේද? යාරයක් විතර මීටරයක් විතර එහෙම ගන්න පුළුවන්. රෝලක්ම ගන්න ගියොත් ලොකු ගාණක් වෙනවා. ඊට පස්සේ ඔය පොඩි පොඩි LED ටිකක් අරගෙන පොඩි පරිපතයක් හදන්න පාහ ගන්න පොඩ්ඩක් කුරු වෙන්න. ඒක ගෑනු දරුවෝද පිරිමි දරුවෝද කියලා නෑ. හරිනේ? මේ ඔය පාහනයක් එච්චර ගණන් වෙන්නේ නෑ. හැබැයි දැන් නම් ගණන් ඇති. රුපියල් 500ක් විතරවත් වෙයි දැන් නම්. මේ කොහොම හරි ඒ හුරුවත් ලබා ගන්න. ඔයාලා පොඩි පරිපතයක් හදන්න. පාහන්න. වයර් එකකට තියලා නේද? බල්බ් එකක් සම්බන්ධ කරන්න. ඒ වගේ දේවල් කරන්න. හරි? එතකොට ඒ හුරු වෙනවා. එනම් පුතේ විද්‍යුත් පාහනය ලියන්නකො මාතෘකාව ලියන්නකො පෑස්සුම් උපකරණ කියලා. පෑස්සුම් උපකරණ. නැත්නම් ඒක අතෑරියා වගේ වෙනව නේද? හරි. එතකොට ලියන්න මෙහෙම මේ පෑස්සුම් උපකරණයක් විදුලියෙන් ක්‍රියාත්මක වේ. පෑස්සුම් උපකරණයක් ඒ කියන්නේ ඔය බෞද්ධක කියන උපකරණය නේද? විදුලියෙන් ක්‍රියාත්මක වේ. ඊළඟ කරුණ එයට විදුලිය ලබා දුන් විට එහි තුඩ රත් වේ. ඒක පොඩි උලක් වගේ එකක් වෙනවා. ඒක රත් වෙනවා. එහි සර් මුලේ ඉඳලා කියන්නකො. එහි තුඩ රත් වේ. මුලේ ඉඳලා කියන්න ඕනද? මොකද්ද මං කිව්වේ? එයට විදුලිය ලබා දුන් විට එහි තුඩ රත් වේ. එයට විදුලිය ලබා දුන් විට එහි තුඩ රත් වේ.
එමගින් පාස්සන ඊයම් මෘදු සෝල්ඩ කියලා කියනවා. පාස්සන ඊයම් ද්‍රවකර සංදි කිරීමට යොදාගත හැකි. ද්‍රවකර සංදි කිරීමට යොදාගත හැකි. පරිපතයක ඊළඟ කරුණ පරිපතයක උපාංග තදින් සවිකිරීමට පරිපතයක උපාංග තදින් සවිකිරීමට මෙම උපකරණය භාවිත කරයි. මෙම උපකරණය භාවිත කරයි. මෙම උපකරණය භාවිත කරයි. හරි. ඊළඟ පුතේ ඔන්න අපිට කතා කරන්න තියෙනවා මේ ගෘහස්ත විද්‍යුත් වාරණ පිළිබඳ. මාතෘකාව ලියන ගෘහස්ත විද්‍යුත් වාරණ කියන්නේ අපේ ගෙදර දොරේ භාවිතා වෙන විද්‍යුත් වාරණ. ගෘහස්ත විද්‍යුත් වාරණ. කලින් කියපේකට උත්තර කලින් එක ආයි කියන්න. මං කලින් කිව්වේ පරිපතයක උපාංග තදින් සවිකිරීමට පරිපතයක උපාංග තදින් සවිකිරීමට භාවිත වේ. පරිපතයක උපාංග තදින් සවිකිරීමට භාවිත වේ. මෙම උපකරණය භාවිත කරයි කියලා කිව්වේ සර්. කමක් නැහැ ඉතින් ඒ භාවිත කිව්වත් එකයි නේද? මෙම උපකරණය භාවිත කරයි. ඕන් කවුද දනිෂා ගානේ? හරි නේද පුතේ? හරි සර්. ඊළඟ දරුවෝ ඔන්න තියෙනවා අපිට ගෘහස්ත විද්‍යුත් වාරණ පිළිබඳ කතා කරන්න. දැන් ගෘහස්ත විද්‍යුත් වාරණ කියලා මාතෘකාව ලියන්නකෝ. ගෘහස්ත විද්‍යුත් වාරණ කියපුවාම ඔයගොල්ලන්ගේ ගෙදවල දැන් අපේ හැම ගෙදරකම වගේ මේ විද්‍යුත් වාරණ බහුලව භාවිතා කරනවා. නේද? දැන් කලින් වගේ නෙවෙයි පොඩි දේවල් වලට විශාල විදුලියෙන් ක්‍රියා කරන උපකරණ ගොඩ තියෙනවා. දැන් මොනවා හරි ගෙදර කාර්මික ශිල්පියා වඩු බාස් කෙනෙක්ද මේසෙන් බාස් කෙනෙක්ද මොනවා හරි එහෙම වැඩ කරනවා නම් ඒ පොඩි ගොඩ දේවල් වලට විදුලියෙන් ක්‍රියා කරන උපකරණ තියෙනවා. දැන් ගෘහස්තව ගත්තාම පුතේ දැන් ඔයගොල්ලන්ගේ ගෙවල් වල මුළුතැන්ගෙට ගියොත් එහෙම බලන්නකෝ. මුළුතැන්ගේ කොච්චරනම් විදුලියෙන් ක්‍රියාත්මක කරන පොඩි උපාංග දැන් තියෙනවද කියලා. ගොඩක් තියෙනවා නේද? පොල් ගානටත් විදුලියෙන් ක්‍රියාත්මක කරන හිරමන තියෙනවනේ. එතකොට මෙන්න මේ ගෘහස්ත භාවිතයේදී අපි දැන් ඉස්සර කාලේ දැන් බලන්නකෝ වී ටික කොටන්න මොකද කරේ? අපි මෝල් ගහයි වංගෙඩියයි ඉස්සර පාවිච්චි කරලා තියෙන්නේ. දැන් විදුලියෙන් ක්‍රියා කරන උපකරණ තියෙනවනේ. ගෙදරදීත් පුළුවන් අපිට පුළුවන් පිටි ටිකක් කොටා ගන්න, ධාන්‍ය ටිකක් කුඩු කර ගන්න නේද? ඒ වගේ දේවල් වලට පවා අපේ දැන් ගෙදර විදුලියෙන් ක්‍රියා කරන පොඩි උපකරණ තියෙනවා. එතකොට අන්න ඒවට තමයි අපි කියන්නේ මොනවද? ගෘහස්ත විද්‍යුත් වාරණ. ඒ විතරක් නෙවෙයි මුළුතැන්ගේ සාලේ ගේ හැමතැනම තියෙන්නේ ඔය විද්‍යුත් වාරණ තියෙනවනේ. ඒව නේද? කෙස් ටික වේලා ගන්න ඉස්සර නම් ඉතින් මොකද කරන්නේ? කොණ්ඩේ දිග නම් අර තුවායකුත් ඒ කොණ්ඩෙත් එක්ක බැඳලා ඔහොම බැඳගෙන ඉන්නවා. කොණ්ඩේ දිගට තියන අය. නේද? එතකොට දැන් මොකෝ කරන්නේ? දැන් හිසකෙස් වියලනයක් තියෙනවා විදුලියෙන් ක්‍රියා කරන. හූ ගාලා අල්ලනවා. හැබැයි ඔළුවත් ඉතින් කර වෙනව නේද? අල්ලුවා ටක් ගාලා වේලා ගන්නවා. ඒ නිසා දැන් අපිට මේ පොඩි දේවල් පවා කරන්න පුතේ විදුලියෙන් ක්‍රියා කරන ගෘහස්ත උපකරණ ගොඩක් තියෙනවා. බලන්න අපේ එදිනෙදා කාර්යයන් පහසු කරගන්න නේද? මේ භාවිතා කරන විද්‍යුත් උපාංග වලට අපි කියනවා මොනවා කියලාද? ගෘහස්ත විද්‍යුත් උපාංග කියලා. යටින් ලියන්න මෙහෙම. විද්‍යුත් ශක්තිය භාවිතයෙන් මොකද්ද දාලා තියෙන්නේ? විද්‍යුත් ශක්තිය භාවිතයෙන් මේ මැසේජ් දාන්න එපා. මොනවා හරි අහන්න තියෙනවා නම් අහන්න. මට පේන්නේ මම දුරින් ඉන්න මැෂින් එකට. විද්‍යුත් ශක්තිය භාවිතයෙන් ක්‍රියාත්මක වන උපකරණ විද්‍යුත් ශක්තිය භාවිතයෙන් ක්‍රියාත්මක වන උපකරණ
විද්‍යුත් වාරණ ලෙස විද්‍යුත් වාරණ ලෙස විද්‍යුත් වාරණ ලෙස හැඳින්වේ. විද්‍යුත් වාරණ ලෙස හැඳින්වේ. සර් ඒක ආයෙ කියන්නකෝ. විද්‍යුත් ශක්තිය සර් මොකද්ද ක්‍රියාත්මක විද්‍යුත් ශක්තිය භාවිතයෙන් ක්‍රියාත්මක වන උපකරණ. විද්‍යුත් ශක්තිය භාවිතයෙන් ක්‍රියාත්මක වන උපකරණ විද්‍යුත් වාරණ ලෙස හඳුන්වයි. විද්‍යුත් වාරණ ලෙස හඳුන්වයි. සාමාන්‍යයෙන් පුතේ ඔය විද්‍යුත් වාරණයක බොහෝ වෙලාවට ගහලා තියෙනවා. අපි හිතමුකෝ දැන් බල්බයක් ගත්තත් ඒකේ ගහලා තියෙනවා එක්ක 230යි වෝල්ට්. අපි හිතමු 60යි දැන් බල්බ් වල නම් 60 එහෙම ඕනේ නැහනේ. අපි හිතමුකෝ 7යි වොට් කියලා තියෙනවා කියලා. මේකෙන් කියවෙන්නේ මොකද්ද පුතේ? මේ 230යි වෝල්ට් 7යි වොට් කියලා තියෙනවා. එතකොට මෙන්න මේ 230යි කියලා කියන්නේ මොකද්ද? මේ තියෙන පුතේ වෝල්ටීයතාව නැත්නම් විභවාන්තරය. මේ තියෙන වෝල්ටීයතාව. මෙතන වොට් වලින් කියන්නේ ඒකට කියන්නේ ක්ෂමතාව. එතකොට V කියන්නේ වෝල්ට්, W කියන්නේ වොට් කියන ඒකකය. හරිද? එතකොට 230යි වෝල්ට් විභවාන්තරයක් සපයපුවාම මේකේ ලැබෙන ශක්තිය මේක නැත්තම් ක්ෂමතාව 7යි වෝල්ට්. එතකොට මෙන්න මේ වගේ අගයන් සටහන් කරලා තියෙනවා පුතේ මේ උපකරණවල. එතකොට සෑම විද්‍යුත් උපකරණයකම ඒකට ලබා දෙන්න ඕන වෝල්ටීයතාවය සටහන් කරලා තියෙනවා. ඒකෙන් අපිට ලැබෙන ක්ෂමතාවය නැත්නම් අපිට කොච්චර ශක්ති ප්‍රමාණයක් ලැබෙනවද කියන එක සටහන් කරලා තියෙනවා. එතකොට දැන් සමහර බල්බ් දැන් බල්බ් වල තියෙනවා දැන් CFL බල්බ් ගත්තොත් වොට් 5 මේ කියන්නේ LED බල්බ් නේද? වොට් 5 වොට් 7 වොට් 9 11 ඔය වගේ 18 20 ඔය වගේ අගයන්ගෙන් තියෙනවානේ. එතකොට මේක තියෙන්නේ මේවට කියන්නේ පුතේ පිරිවිතර කියලා. අපි කියන්නේ මොනවද? පිරිවිතර. මේ පිරිවිතර කියලා කියන්නේ අහගන්න හොඳට. පිරිවිතර කියලා කියන්නේ මේ නිෂ්පාදකයා විසින් පාරිභෝගිකයාගේ දැනගැනීම සඳහා ඒ විද්‍යුත් උපාංගවල සටහන් කරලා තියෙන සටහන් යොදලා තියෙන සටහන් වලට කියන්නේ මොනවා කියලාද? පිරිවිතර කියලා. එතකොට මේවත් පිරිවිතර. එතකොට අපි දන්න ගන්න ඕන මේ උපාංගයේ වෝල්ට් 230 පරිපථයකට සම්බන්ධ කරන්න පුළුවන්. ඒකෙන් අපිට මෙච්චර ක්ෂමතාවයක් ලැබෙනවා. එනවාද? ඒක තමයි මේකේ අදහස. එතකොට දැන් බලන්න දැන් අපි සාමාන්‍යයෙන් දැන් ඔය මොකද්ද ගිල්ලුම් තාපකයක් ගත්තොත් එහෙනම් සමහරට වොට් 1000යි කියලා. තාපය නිපදවන උපකරණ වලට මේ උපකරණ වල ක්ෂමතාවය වැඩි. ඒ කියන්නේ විදුලිය වැය වෙන ප්‍රමාණය වැඩි. හරිද? ඒ නිසා ඒ ලොකු අගයන් ගහලා තියනවා කියන්නේ ඒවා භාවිතා කරද්දී වැය වෙන විද්‍යුත් ශක්ති ප්‍රමාණයත් මොකද වෙන්නේ? වැඩි වෙනවා. එතකොට පුතේ ඔන්න ඔයාලට තියෙනවා පැවරුම 10යි 3. පෙරලා ගන්නකො පැවරුම 10යි 3. මොකක්ද ඒකේ කියන්නේ? ඔබ නිවසේදී හෝ පාසලේදී දැන් පාසලේ පා නිවසේදී භාවිත කරන විද්‍යුත් වාරණ ලයිස්තුගත කරන්න. හරිද? භාවිතය අනුව එම වාරණ පිළිබඳ පහත වගුව සම්පූර්ණ කරන්න. පුතේ බලන්න භාවිතේ ආලෝකකරණයට වාරණේ නම වාරණ 3ක් ලියන්න තියෙනවා ඔයගොල්ලන්ට. හරිනේ? මොකද්ද ලියන්න පුළුවන්? සූත්‍රිකා පහන තියෙනවා නම් CFL බල්බ් එකක් තියෙනවා නම් LED පහනක් තියෙනවා නම් අන්න ඒ තුන ලියන්න පුළුවන්. භාවිත විභවාන්තරය නම් බොහෝ වෙලාවට ඔය 230යි ගහලා තියෙන්නේ. ඊළඟ ක්ෂමතාවයේ වොට් ඒ උපාංග වල අපිට බලලා පුළුවන් පුතේ වොට් කීයද? 5ද 7ද ඒ කීයද කියලා සටහන් කරගන්න පුළුවන් නේද? එතකොට ඒක හොයලා බලලා ලියන්න ඕන. ඊළඟ බලන්න යූම් පිහුම් කටයුතු. යූම් පිහුම් කටයුතු වලදී ඔයගොල්ලන්ගේ ගෙදර භාවිතා වෙන්නේ එතකොට විදුලියෙන් ක්‍රියා කරන නම් රයිස් කුකර් එක විදුලි මුට්ටිය නේද? ඊට අමතරව සමහරට තියෙන්න පුළුවන් අර
තාපන පළකේ හොට් ප්ලේට් කියලා කියන තාපන පළකයක් තියෙන පුළුවන්. අන්න ඒ වගේ එවුම් පිහුම් කටයුතු සඳහා පාවිච්චි කරන නැත්නම් අවන් එකක් තියෙනවනම් ගෙදර අවන් එකක් තියෙනවා නම් පුතේ ඒකේ බලන්නලා ලියන්න පුළුවන් නේද? ඊළඟදී තව එවුම් පිහුම් කටයුතු කරන ටෝස්ටර් එකක් වගේ ඒකත් කමන්නේ විදුලි මුට්ටිය නේද? ඕවත් වල බලන්න. බලලා ලියන්න ඕන භාවිත විභවාන්තරය නම් 230යි සාමාන්‍යයෙන් ගහලා තියෙන්නේ. ක්ෂමතාවයේ වොට් වලින් ගහලා තියෙනවා W කියලා කීයද කියලා අන්න ලියා ගන්න ඕන. ඊළඟ පුතේ වායු සමනය. ඉතින් වායු සමනය නම් වායු සමනය හුඟක් ගෙවල් වල නැතුව ඇති. සමහර ගෙවල් වල තියෙන්න පුළුවන්. තියෙනවා නම් අන්න ඒ උපාංගය නැත්තම් අල්ලපු ගෙදර එකක් තියෙනවා නම් එහෙම බලලා ලියාගත්තට කමන්නේ. ඊළඟ පුතේ බලන්න තොරතුරු sannivedanaye. දැන් තොරතුරු sannivedanaye කිව්වම මොනවද? තොරතුරු sannivedanayeට අපි මොනවද පාවිච්චි කරන උපාංග? දුරකථනය වෙන්න පුළුවන්. තව රේඩියෝ රූපවාහිනී වගේ ඒවා නේද? අන්න ඒ වගේ උපකරණවල ඔයාලට පුළුවන් අන්න මේ විභවාන්තරයේ කීයද වොට් අගය කීයද කියලා සටහන් කරගන්න. වෙනත් භාවිත සඳහන් කරන්න. ඒ කියන්නේ වෙනත් ඕගොල්ලන්ගේ ගෙදර තියෙන විද්‍යුත් උපකරණ සමහර හිසකේ ස්විල්නේ වෙන්න පුළුවන්, ගිල්ලුම් තාපකය, විදුලි ස්ත්‍රීකය වගේ තවත් තියෙන උපාංග ටිකක් ලියලා ඒ වගේත් විභවාන්තරයේ කීයද ක්ෂමතාවයේ වොට් වලින් පෙන්නලා තියෙන අගය කීයද කියලා සටහන් කරන්න. ඉතින් පුතේ මේක ඔයාලගේ ගෙවල් වල ගෙදර තියෙන උපාංග ඇසුරින් තමයි මේක කරන්නේ. ඒ නිසා ඔයාලා මේ වගුව අඳින්න ඉඩ තියන්න ලියන්න පැවරුම 10යි 3 කියලා. පැවරුම 10යි 3 කියලා ලියාගෙන ඔය වගුවට ඉඩ අරින්න ඕක හරියට කරනවා නම් ඔයාලට CR පොතේ පිටුවක්වත් ඕන වෙයි. හැබැයි අනිවාර්යෙන් හැමෝම මම අහනවා දැන් ඊළඟ සතිය අනිවාර්යෙන්ම අහනවා හැමෝම තමන්ගේ ගෙදර තියෙන උපාංග හරිද? ඔය විදිහට වර්ග කරලා ගන්න. ඒ එකටවත් අහුවෙන්නේ නැති ඒවා වෙනත් භාවිත සඳහන් කරන්න කියලා තියෙනවානේ. අන්න එතෙන්ද ගන්න. ඒක ස්වියලනේ අනිත් ඒවාට අහුවෙන්නේ නැහැනේ. ඒක ඔතෙන්ද දාන්න. බලන්නේ උපකරණේ තියෙනවා නම් ඒකේ වෝල්ට් ගන්න නම් 230යි වෝල්ට් කියලා බොහෝ වෙලාවට තියෙයි. සමහර ඒවායි 250 කියලා තියෙන්නත් පුළුවන්. හැබැයි වොට්ටගය වෙනස්. තේරෙනවද පුතේ ඔයාලට? පුළුවන්ද කරන්න? හයි. මුලින හරි නේද? හරි. ඊළඟ පුතේ ඔන්න අපි කතා කරන්න යන්නේ මේ විද්‍යුත් වාරණ මේකට ඉඩ තියන්නද? ඔය පැවරුමට ඉඩ තියන්න. අනිවාර්යෙන් කරන්න ඕන. හරි නේද? දැන් ලියන්න මාතෘකාව ලියන්න විද්‍යුත් වාරණ භාවිතයේදී අපගේ අවධානය යොමු කළ යුතු විද්‍යුත් වාරණ භාවිතයේදී අපගේ අවධානය යොමු කළ යුතු සර් කරුණක් නේ මාතෘකාව විද්‍යුත් වාරණ භාවිතයේදී අපගේ අවධානය යොමු කළ යුතු වැදගත් කරුණු අපගේ අවධානය යොමු කළ යුතු වැදගත් කරුණු. ඒ කියන්නේ පුතේ මේ විද්‍යුත් උපකරණ පාවිච්චි කරනකොට අපි සැලකිලිමත් වෙන්න ඕන කරුණු නැත්නම් අපේ අවධානය වැඩිපුර යෙදෙන්න ඕන කරුණු මොනවද කියලා තමයි අපි කතා කරන්න යන්නේ. හරි. ඉස්සෙල්ලා අපි බලමු අවශ්‍යතාවයට ගැලපෙන ලෙස වාරණ තෝරා ගැනීම. ඔන්න පළවෙනි කාරණේ තමයි අවශ්‍යතාවය. ඔයාලත් ලියන්න අංක 1 දාලා අවශ්‍යතාවයට ගැලපෙන උපකරණ තෝරා ගැනීම. අවශ්‍යතාවට ගැලපෙන උපකරණ තෝරා ගැනීම. ඉතින් අවශ්‍යතාවයට ගැලපෙන උපකරණ කියන්නේ දැන් අපි හිතමු මේ අපිට අවශ්‍යයි කාමරය දැන් ඔයාලා වැඩ කරන කාමරය ආලෝකමත් කරගන්න. ඉතින් අපි ඕකට අර වොට් 100ක විතර ෆ්ලෑෂර් එකක් හරි නැත්නම් ලොකු ආලෝකයේ තියෙන බල්බයක් අපි පාවිච්චි කරොත් මොකද වෙන්නේ? අපිට එක විදුලිය අපතේ යමක් නේ. එහෙම අවශ්‍ය නෑ නේද? එතකොට මේ තැනට අවශ්‍ය වෙන ප්‍රමාණයේ වොට් අගයෙන් යුත් අපි බල්බයක් පාවිච්චි කරනවා නම්
අන්න අපිට වැය වෙන විද්‍යුත් ශක්ති ප්‍රමාණයත් අඩු කරන්න පුළුවන්. ඕනවට වඩා වැඩි ආලෝකයක් තියෙන එකක් දැම්මම අපේ ඇහැටත් ප්‍රශ්නයක් තියෙනවා. ඊළඟදී ඒවා රත් වෙනවා. එතකොට පරිසරයේ උණුසුම් වෙන්නත් හේතු වෙනවා නේද? ඒ නිසා අන්න මේ අවශ්‍යතාවයට ගැළපෙන ලෙස වාරණ තෝරා ගැනීම එතෙන්දී ඒ විතරක් නෙවෙයි බල්බ විතරක් නෙවෙයි පුතේ. තව අපි දැන් ඔය සමහර ශීතකරණ පාවිච්චි කරනවා. බලන්න සමහර ගෙවල් වල තියෙනවා ශීතකරණයට දෙන්නෙකුට විතර අස්සට රිංගලා ඉන්නත් පුළුවන් තරම් තඩි ශීතකරණ. උසයි මාත්තල. ඒවා ගත්තර ගමන් නැහැ. ප්‍රශ්නේ තියෙන්නේ මොකද්ද? අපරාධේ ඕවගේ අපි අවසානයේ බඩු වෙච්චට දාලත් නැහැ. හැම දවසේම විදුලිය වැය වෙනවා නේද? ශීතකරණයේ අවුරුදු 20ක් තිබ්බොත් අවුරුදු 20ම ඕක ඔන් එකේ තියෙනවා. කලාතුරකින් සුද්ධ කරන්න විදුලිය නැතුව ඕක ඕෆ් ඇරෙන්න අනිත් දිගටම සාමාන්‍යයෙන් විදුලිය වැය කරන උපාංගයක් දැන් ගෙදරවල බලුවාම පුතේ අපරාධ විදුලි බිලෙන් යම් කිසි කොටසක් ශීතකරණය නිසා වැය වෙනවා. බලමු ශීතකරණය ඇරලා බලමු ඒකේ මසුත් නැහැ. ඛණ්ඩ මෙලෝදයකුත් නැහැ නේද? අනවශ්‍ය ඔය ටින් ටිකක් මොනවා හරි පුරවාගෙන තමයි අපි ශීතකරණ වල ඉන්නේ. එහෙම නොවන ගෙවල් ඇති. ඒ වුණාට මේ ඔය උත්සව කාලේ දැන් පුතේ ශීතකරණයේ භාවිතයක් දැන් ඇත්තටම අපිට එච්චරම අවශ්‍යතාවයක් නැති තරම් වගේ නේද? මොකද ළඟ ගමේ කඩෙත් ඕන දෙයක් අයිස්ක්‍රීම් පවා ඕන දෙයක් ගන්න තියෙනවනේ නේද? හරි ඒ කියලා ශීතකරණය විසික් කරන්න යන්න එපා. ගැළපෙන වොට්ටගෙන් යුත් එකක් පාවිච්චි කරන එක වඩා හොඳයි. ඊළඟ පුතේ බලන්න වඩාත් කාර්යක්ෂම වාරණ තෝරා ගැනීම. ලියන්න ඊළඟ කරුණ අංක 2. හරිද? මේ 1 ඔන්න 2. වඩාත් කාර්යක්ෂම වඩාත් කාර්යක්ෂම වාරණ තෝරා ගැනීම. වාරණ කියන්නේ පුතේ උපකරණ මොනවද? වාරණ තෝරා ගැනීම. වඩාත් කාර්යක්ෂම වාරණ තෝරා ගැනීම. ඒ කියන්නේ පුතේ මෙහෙමයි. කාර්යක්ෂම වාරණ කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් මේ දැන් බල්බ ගත්තොත් එහෙම දැන් හුඟක් වෙලාවට LED බල්බ ගන්න එක හොඳයි. මොකද හේතුව අපි සපයන විද්‍යුත් ශක්ති ප්‍රමාණය අඩුයි අපිට එකකින් වැඩි ආලෝක ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. දැන් ඉස්සර කාලේ අපි පාවිච්චි කරේ සූත්‍රිකා බල්බනේ. දැන් සූත්‍රිකා බල්බ වලට පුතේ විදුලිය සපයපුවාම ඒකෙන් වැඩි කොටසක් තාපය බවට පත් කරනවා. 80%ක් තාපය විතර හැදෙනවා 20%ක් විතර තමයි ආලෝකය ලැබෙන්නේ. දැන් LED පාවිච්චි කරනකොට ඕකේ අනිත් පැත්ත. ආලෝකයේ 80%ක් ලැබෙනවා තාපය හැදෙනවා නම් හැදෙන්නේ 20%කටත් වඩා අඩු ප්‍රමාණයක්. ඒ නිසා මේ අන්න ඒවා කාර්යක්ෂම බවෙන් වැඩි. දැන් ශීතකරණ ගත්තත් එහෙමයි පුතේ. සමහර ඒවා තියෙනවා දැන් අයිස් නිදෙන්නේ නැති ඒවා තියෙනවා නේද? විදුලිය අඩුවෙන් වැය වෙන නවීන කරණ තියෙනවා. එතකොට අපි ඒවා කෙරෙහි යොමු වෙන්න ඕන. රයිට්. තුන්වෙනි කරුණ. බලන්න මොකද්ද කියලා පුතේ පෙරලා ගන්න පෙළ පොතේ පිටුව භාවිත කරන්නාට හා අන් අයට අනතුරු සිදු නොවනසේ ආරක්ෂාකාරී ලෙස වාරණ භාවිත කිරීම. ඒ කියන්නේ පාවිච්චි කරන කෙනාටයි අවට ඉන්න අනිත් අයටයි හානි වෙන්නේ නැතු වෙන්න අපි මේ වාරණ පාවිච්චි කරන්න ඕන. විශේෂයෙන්ම ජලකරාම ජලකාන්දු වෙන ස්ථාන උදුන් ගිනි ගැනීම සිදුවෙන අවස්ථාවල ඈත්වනසේ විද්‍යුත් උපකරණ භාවිත කිරීම සුදුසුයි. ඒ කියන්නේ සාමාන්‍යව ජලකරාම ජලයේ විසියෙන් තැන්වල විද්‍යුත් උපකරණ පාවිච්චි කරන්න හොඳ නැහැ. මොකද ජලය ඔස්සේ විදුලිය කාන්දු වෙනවා අනතුරු සිදු වෙන්නත් පුළුවන්. ඊළඟට වාරණ භාවිතයට පෙර ඒවායේ සම්බන්ධක රැහන් පළුදු වී තිබේදයි පරීක්ෂා කිරීම. මොනවාරි උපකරණයක් උදේ පාවිච්චි කරනකොට ඒකේ තියෙනවා සම්බන්ධක රැහනක් විදුලියට සම්බන්ධ කරන. ඒකේ පළුදු වෙලා තියෙනවාද? ඒ වගේ දේවල් ටිකක් පරීක්ෂා කරන්න ඕන. ඊළඟට පියනු කෙවණි වලට පියනු සම්බන්ධ කිරීමේදී නිවැරදි පිළිවෙල අනුගමනය කිරීම. ඒ කියන්නේ ඒක නම් ඇත්තටම කියන්න ඕන ළමයි කරන වැරදි වැඩ. දැන් පුතේ මේ වගේ දැන් නම් මේ රවුම් ඒවා අයින් වෙලා දැන් හතරස් ඒවායි එන්න ඕනේ නේද? මෙතන තියෙන ස්විච් එක. දැන් මේකට මේ අර 2 pin plug එක මෙන්න මේ වගේ පින් දෙකක් ගහන්න ඕන වුණාම දැන් මෙතන පුතේ මේකේ ලොක් එකක් තියෙනවනේ. මෙහෙම ගහන්න බෑ. එතකොට මේකට අපි මොනවා හරි දෙයක් ඇතුල් කරලා එතකොට තමයි මේ ලොක් දෙක ඈත් වෙලා ඇරෙන්නේ. ඊට පස්සේ තමයි මේක ගහන්න පුළුවන්. දැන් හුඟක් වෙලාවට ළමයි මොකද කරන්නේ? එකක් මේකට රින්ග් වහගෙන මේකට එකක් ගහලා මේව රින්ග් වහගෙන කෝක ඇද්දලා මේව කරකවලා අරගෙන මේකට ගහනවා. එහෙම කරනව නේද?
එහෙම කරපුවාම මොකද වෙන්නේ? 2 පින් පික් මේ අර පින් කඩලා යනවා. ඊට පස්සේ ආය අලුතෙන් කෝඩ් හොයාගෙන ඒක ගන්න වෙනවා නේද? ඉතින් ඒ නිසා අන්න ඒක වැරදි ක්‍රමයක්. එතකොට පේනු කෙවිනි වලට සම්බන්ධ කිරීමේදී නිවැරදි පිළිවෙත් අනුගමනය කරන්න ඕන. එහෙනම් පුතේ තුන්වෙනි කරුණ ලියන්න. භාවිත කරන්නාට හා අංක 3 දෙක ලිව්වා තුන්වෙනි එක. භාවිත කරන්නාට හා අන් අයට භාවිත කරන්නාට හා අන් අයට අනතුරු සිදු නොවනසේ අනතුරු සිදු නොවනසේ ආරක්ෂාකාරී ලෙස අනතුරු සිදු නොවනසේ ආරක්ෂාකාරී ලෙස වාරණ භාවිත කිරීම. මොකද්ද සර්? භාවිත කරන්නාට හා අන් අයට භාවිත කරන්නාට හා අන් අයට අනතුරු සිදු නොවනසේ ආරක්ෂාකාරී ලෙස වාරණ භාවිත කිරීම. ආරක්ෂාකාරී ලෙස වාරණ භාවිත කිරීම. හරිද? දැන් ලියන්න පුතේ හතරවෙනි කරුණ. හතරවෙනි කරුණ ලියන්න ගෘහ විද්‍යුත් පරිපථයට හා වාරණවලට ගෘහ විද්‍යුත් පරිපථයට හා වාරණවලට කියන්නේ උපකරණවලට හානි නොවනසේ භාවිත කිරීම. ගෘහ විද්‍යුත් පරිපථයට හා වාරණවලට හානි නොවනසේ ගෘහ විද්‍යුත් පරිපථයට හා වාරණවලට හානි නොවනසේ භාවිත කිරීම. හරි. ඉතින් ඔන්න තව අපිට පුංචි කාලයක් තියෙන්නේ. ඒ වුණාට ඒ කාලෙත් අපි වැඩ කරමු. ලියන්න මාතෘකාව විද්‍යුත් ධාරාවේ තාපන ඵලය කියලා. විද්‍යුත් ධාරාවේ තාපන ඵලය. අග්ගල් ලියන්න. ඔන්න ඊළඟ අපි ඉගෙන ගන්න යන මාතෘකාව විද්‍යුත් ධාරාවේ තාපන ඵලය. විද්‍යුත් ධාරාවේ තාපන ඵලය. හරි. ඉස්සෙල්ලා පුතේ මේ රූප සටහන ඇඳ ගැනීම අපි. ඔන්න මෙතන තියෙනවා දරුවෝ බල්බ් එකක්. බල්බයක් තියෙනවා. හරිද? ඊට පස්සේ මෙහෙම ඇවිල්ලා ඔන්න ඒක සම්බන්ධ කරලා තියෙනවා ස්විච් එකකට. සෑඳ ගන්න නේද? අඳගන්න ටක් ගාලා අඳගන්න. එන්න ස්විච් එකට ඔහම සම්බන්ධ කරලා තියෙනවා. ඊළඟට ඔන්න සම්බන්ධ කරලා තියෙනවා කෝෂ දෙකකට. නේද? කෝෂ දෙකයි. ටක් ගාලා අඳගන්න. හරි. ඊට පස්සේ ඔන්න මේ පැත්තෙන් ඕම් බල්බයට සම්බන්ධ කරලා පරිපථය සම්පූර්ණ කරලා තියෙනවා. හරි පුතේ. බල්බය වෙන ස්විච් එක වෙන කෝෂ. අපි දැන් මේකෙදි කරන්න පුතේ මොකද්ද? ඇඳලා ඉවරද? දැන් නම් බඩගිනි වගේ. කොල කාලා දින්නේ. නදරු. කොල කාලා දින්නේ.
නෑ සර්. නෑනේ මං කාලත් නෑ ආස්මයෙන් පස්සේ කන්නේ හරි පුතේ හොඳට බලන්න දැන් මේ ස්විච් අපි සංවෘත කරලා ටික වෙලාවක් ගිහිල්ලා මේ බල්බේ ස්පර්ශ කරලා බලමු ඔයාලට මොකද්ද දැනෙන්නේ එහෙම කරොත් මොකක්ද දැනෙයිද ස්විච් එක සංවෘත කරලා ටික වෙලාවක් තියලා මේ බල්බේ ස්පර්ශ කරලා බැලුවොත් අපිට මොකක් දැනෙයිද රත් වෙනවා. බල්බේ රත් වෙලා තියෙනවා කියලා අපිට දැනෙනවා බල්බේ චුට්ටක් රත් වෙලා දැන් මේ පරිපතේ දාන බල්බ නම් හොඳටම රත් වෙනවා නේද දැන් මේ එතකොට මේ විදියට පරිපතේ හදලා ස්විච් එක සංවෘත කරලා මේ බල්බේ අතින් ස්පර්ශ කරපුවාම අපිට දැනෙනවා මොකද්ද මේ බල්බේ රත් වෙලා තියෙනවායි කියලා. එහෙනම් පුතේ බල්බේ රත් උනේ ඇයි? අන්න මේක මේ පරිපතේ තුල විදුලිය ගමන් කරනකොට බල්බෙන් ආලෝකය නිපදෙනවා වගේම තාපයත් නිපද වෙලා තියෙනවා. ඒ කියන්නේ විද්‍යුත් ශක්තියට තාපන ඵලයක් තියෙනවායි කියන එක. ඒ කියන්නේ විද්‍යුත් ශක්තිය මගින් අපිට තාපයත් නිපද වෙනවා. විද්‍යුත් ශක්තියට තාපන ඵලයක් තියෙනවා. උපසරණ නැන්දනේ යටින් ලියන්න මෙහෙම රූපේ ආකාරයට ඇටවුම සකසා රූපේ ආකාරයට ඇටවුම සකසා ස්විචය සංවෘත කර ටික වේලාවක් තබා කියන්නේ ටික වෙලාවක් ධාරාව ගලන්න දෙනවා ටික වේලාවක් තබා බල්බේ වීදුරු ආවරණය ස්පර්ශ කර බලන්න බල්බේ වීදුරු ආවරණය ස්පර්ශ කර බලන්න බල්බේ වීදුරු ආවරණය ස්පර්ශ කර බලන්න පුතේ හරිද දැන් ලියන්න නිරීක්ෂණ කියලා නිරීක්ෂණ මොකද්ද නිරීක්ෂණය බල්බය රත් වී තිබීම ලියන්න බල්බේ රත් වී තිබීම නිරීක්ෂණය ලියන්න බල්බේ රත් වී තිබීම හරි දැන් පුතේ ලියන්න නිගමනය කියලා හරිද ලියන්න නිගමනය කියලා මොකද්ද නිගමනය විද්‍යුත් ධාරාවේ තාපන තාපන බලයක් ඇති බව තාපන ඵලයක් ඇති බව බොහොම හොඳයි ලියන්න නිගමනය විද්‍යුත් ධාරාවේ තාපන ඵලයක් ඇති බව විද්‍යුත් ධාරාවේ තාපන ඵලයක් ඇති බව පුතේ ඔන්න ඔයාලා ඊළඟ දවසේ ඔය ක්‍රියාකාරකම 10යි 11 තියෙනව නේද ක්‍රියාකාරකම 10යි 11 කියවලා ඔය රූප සටහන අඳින්න ඕන හරිද රූප සටහන ඇඳලා ඕකේ කියන විදිහට ලැබෙන නිරීක්ෂණ මොනවද කියලා ලියන්න ඕන ඒ අනුව ඔයාලා නිගමනයත් ලියන්න ඕන මම ක්‍රියාකාරකම කියලා දෙන්නේ නැහැ සාමාන්‍ය ඔය ක්‍රියාකාරකම හොඳට කියව ගන්න කියවලා රූප සටහනත් අඳ ගන්න පුළුවන් නම් ක්‍රියාකාරකම කරලා බලන්න වඩා හොඳයි කරලා බලනවා නම් ඊට පස්සේ පුතේ නිරීක්ෂණ සහ නිගමනයේ පැහැදිලිව ලියලා තියෙන්න ඕන හරිද ඊට පස්සේ මම බලනවා සාකච්ඡා කරලා මොනවද අඩුපාඩු මේ හොඳට කියවලා බලලා නිරීක්ෂණයි නිගමනත් හරි පැහැදිලිව ලියන්න ඕන ඔන්න වෙන් කරලා ඔය ක්‍රියාකාරකමේ නැතුව ඇති ඒවා ඔයාලා හැබැයි වෙන් කරලා ලියන්න පුළුවන් වෙන්න ඕන හරි එහෙනම් පුතේ ඔන්න අදට මම පන්තිය මෙතනින් නතර කරනවා ඊළඟ සතියේ අපි ඉදිරියට කරමු මම හිතන්නේ ලබන සතියේ වෙනකොට අපිට
මේ පාඩම ඉවර කරගන්න පුළුවන් වෙයි නේද? බලමු අපි. හරි. එහෙනම් සියලු දෙනාටම සුබ රාත්‍රියක් වේවා. good night sir. Good night, sir. Thank you, sir. Thank you, sir.